වෙලාව හරියටම පස්වරු 12 පසුවී මිනිත්තු 5යි. ඉතින් මේ විදිහට ඔබව ආමන්ත්‍රණය කරන්නේ හැමදාමත් සතියන්තයේ ඔයාලගේ නිවසට එන ඔයාලගේ මනස සුවපත් කරන Good News Radio. ඉතින් හැමදාමත් වගේ ඔයාලට ආදරෙන් කතා කරන්න ඔයාලගේ මනස සුවපත් කරන්න අදත් මම එකතු වෙනවා. මම විශ්මී කෞශල්‍ය මාත් එක්ක අනිවාර්යයෙන්ම පුරා පැය 3ක් මම දන්නවා ඔයාලා අපි වහගෙන ඉන්නවා කියලා. මොකද Good News Radio කියන්නේ හැමදාමත් ඔයාලගේ මනස සුවපත් කරන්න වගේම සුවදායි වැඩසටහන් සත්‍ය ඇසිදිසි මානෙන් ඔයාලට ගෙනෙන ආදරණීය වැඩසටහනක්. ඒ නිසාමයි ඔයාලා හැම සතියන්තයකම අපිත් එක්ක එකතු වෙන්නේ. ඉතින් අද දවසේදීත් ඔයාලගේ මනස සුවපත් කරන්නට අපි Good News Radio සඳහා සාඩම්බර අනුග්‍රහයක් කාසු කරනවා Foundation of Goodness ගුණජය සතුට පදනම.
ඉතින් ෆවුන්ඩේෂන් of goodness ගුණ ජය සතුට පදනමේ සාඩම්බරණීය තිරණයක් තමයි good news radio කියන්නේ. ඉතින් මේ සඳහා අපට දායකත්වය ලබා දුන්නු ඒ අනුග්‍රහක මහත්මයාත් අපි මතක් කරන්න සූදානම්. ඉතින් මුලින්ම අපි සූදානම් පළමුවෙන් අද දවසේදී good news radio අහන ඔයාලට මොකද්ද මේ good news radio කියලා දෙන්න. හරි. ඉතින් හරියටම වෙලාව 12:05 වෙද්දී මම ඔයාලට කියන්න සූදානම් වෙනවා මොකක්ද මේ good news radio කියන්නේ කියලා. රේඩියෝ සංකල්පයට එහා ගියපු නවම අත්දැකීමක් තමයි මේ good news radio කියන්නේ. මොකද මේ good news radio එකෙන් අපේ නමයම තියෙනවා අපි ඔයාලට දෙන දේ. අපි ඔයාලට දෙන්නේ හොඳ ප්‍රවෘත්ති, හොඳ ප්‍රකාශන, හොඳ සිතුවිලි විතරමයි. ඍණාත්මක අදහස්, ඒ වගේම gossips කේලම් මේ කිසි දෙයක් good news radio අපි ඔයාලට කියන්නේ නැහැ. ඔයාලගේ මනස සුවපත් කරන්න වගේම සුවදායි මනසක් ඔයාලට නිර්මාණය කරන්න සත්‍ය ඇසිදි සීමානෙන් ඔබ වෙත ගෙනෙන්න තමයි good news radio අපි බැඳී ඉන්නේ. Thanks, Vishmi. I think traditionally, as expected, we always talk about the good news radio. It's a dream come true for us. It was made possible by Harsha Purasinghe. I always say gratitude is the best attitude. So without him, when he came to our flagship venue in Sinigama, he saw the potential that Vishmi had in particular and said that he would be very, very happy through Futura Tech Labs and Microimage IT that he founded. A gift of this nature would be given to us by way of a radio station, internet based at the moment, but one that we realized it will create a positive influence on everyone. Especially good news is not reported. It's like when I come to think of it, if you build a house and give it to somebody, maybe it's not highlighted or reported on the front page, but if you break a house, it certainly will be. So if you want to really popularize and influence others to follow good deeds, then you have to promote good news, and that's what the Foundation of Goodness has attempted to do. ඔව් ඒ වගේම කියන්නට ඕන මේ good news radio අප වෙත සමාජයට සාඩම්බරණීය තිරණයක් විදිහට තිරින කරන්නට අපට අවස්ථාව ලබා දුන්නා M ස්ටුඩියෝ ආයතනයේ හර්ෂ පුරසිංහ මහත්මයා. එතුමා ලබා දීපු ඒ දායකත්ව අනුග්‍රහ නිසා තමයි Foundation of Goodness වන අපට good news radio කියන සංකල්පය, රේඩියෝ සංකල්පය සමාජයට තවත් සමාජ මෙහෙවරක් විදිහට යොදා ගන්නට අවස්ථාව ලැබුණේ. මේ වෙලේ ඉතාමත්ම ගෞරවයෙන් මතක් කරනවා M ස්ටුඩියෝ ආයතනයේ හර්ෂ පුරසිංහ මහත්මයා, රශිකා, ඒ වගේම ජානක, චාමර මේ සියලු දෙනාම අපට ලොකු දායකත්වයක් ලබා දුන්නා good news radio ආරම්භ කරන්න. කුශල් ගුණසේකර මහත්මයා පැවසු ආකාරයට අපි හැමදාමත් අපේ වැඩසටහන ආරම්භ කිරීමට පෙර කළ ගුණ සැලකීම් අපි අපේ ආයතනින් සමාජයට දෙන තවත් අපූර්ව සංකල්පයක්. ඒ සංකල්පයේ පෙරදැරිව අපි ඕන් මේ විදිහට සිහිපත් කරනවා. හරි. ඉතින් සූදානම් තවත් අපූර්ව සෙග්මන්ට් එකකට ඔයාලා වරගෙන යන්න. ඉතින් ඊට කලින් මම ඔයාලගෙන් අහනවා කොහොමද සතියාන්තය? හැමෝම ගෙදරට වෙලා මේ අද දවස සුවිශේෂීව ඉන්නව ඇති. මොකද හෙටත් නිවාඩු දිනයක් නිසා අදත් නිවාඩුව. එහෙමත් නැත්නම් අදත් රැකියාව කරන අය, මේ වෙලේදී මොනවා හරි ගමනක් යමින් ඉන්න අය, බස් එකේ යමින් ඉන්න අය, මොනවා හරි කාර් එකේ ඇදලා ඉන්න අය අපි දන්නවා අපි වහගෙන ඉන්නව ඇති. හැමෝගෙම මනස සුවපත් කරන්න ඒකාකාරීව ඉන්න සතියාන්තය. විශේෂයෙන්ම නවමු සතියක් ආරම්භ කරද්දී ඔයාලව හොඳ පුරවැසියෙක් විදියට සුවදායි මනසකින් ආරම්භ කරන්න තමයි සතියාන්තයේ good news radio අපි මේ විදිහට ඔයාලව හම්බ වෙන්නේ. එහෙම ආපු ගමනේ අද හැමදාම සුපුරුදු පරිදි ඔයාලා බලන් ඇති නවමු අලුත් සෙග්මන්ට් එක කෝද කියලා. මොකද මෙන්න ඔන්න මම මේ වෙලාවේදී හරියටම ආරම්භ කරනවා වර්ධ ක්ලාස්රූම් didn't teach සෙග්මන්ට් එක. මේ සෙග්මන්ට් එක හැමදාමත් බලාපොරොත්තු වෙමින් ඉන්නවා කියන මම දන්නවා. මොකද ලොකු මොටිවේෂන් එකක්. එහෙමත් නැත්නම් අභිප්‍රේරණයක්, උත්ප්‍රේරණයක් දෙන වැඩසටහනක් තමයි මේ වර්ධ ක්ලාස්රූම් didn't teach කියන්නේ. හැබැයි ඔන්න අද
මම පුංචි වෙනසක් කරලා තියෙනවා. ඒ සෙග්මන්ට් එක පොඩ්ඩක් විතර පස්සට දාලා ඊට කලින් අරන් තියෙනවා තවත් අපූර්ව වැඩසටහනක්. මොකද අපේ කුෂිල් ගුණසේකර මහත්මයා ගුණජය සතුට පදනම නිර්මාතෘතුමා කුෂිල් ගුණසේකර මහත්මයා හැමදාමත් ස්වේච්ඡා සේවයට මූලිකත්වයක් දෙන කෙනෙක් වගේම ස්වේච්ඡා සේවය කරන පිරිසට මූලිකත්වයක් දෙන කෙනෙක්. අද ෆවුන්ඩේෂන් ඔෆ් ගුඩ්නස් එක පිරීලා. මොකද ස්වේච්ඡා සේවය කරන ගොඩාක් පිරිස අද දවසේ ඇවිල්ලා අපේ ප්‍රතිලාභීන්ව ඉදිරියට ගෙනියන්නට ලොකු දායකත්වයක් එක්කාසු කරන දවසක්. මොකද සෙනසුරාදා කියන්නේ අනිවාර්යයෙන්ම අපි ගොඩාක් කාර්යබහුල දවසක්. හැබැයි ඒ කාර්යබහුල දවසේ අපි ඉතාමත්ම ආයාසයෙන් වුණත් අද good news රේඩියෝ එකට එකතු කරගත්ත අපිත් එක්ක ස්වේච්ඡා දායකත්වයේ දක්වන නිලධාරීන් දෙපළක්. මේ වෙද්දී උන් අපිත් එක්ක මැදිරියට සම්බන්ධ වෙලා ඉන්නේ. ඉතින් ඔවුන් එක්ක කුෂල් ගුණසේකර මහත්මයාත් අද දවසේදී මැදිරියට සම්බන්ධ වෙලා ඉන්නවා. සූදානම් මේ හැමෝම එක්ක ලස්සන සෙග්මන්ට් එකකට අපූර්ව සෙග්මන්ට් එකකට නවම සෙග්මන්ට් එකකට අරගෙන යන්න. හරි ඉතින් සූදානම් ආරම්භ කරන්න සෙග්මන්ට් එක. ඉතින් ඔන්න අද දවසේදී ස්වේච්ඡා සේවය තමන් ඉගෙනගත්ත දෙයින් තවත් පරපුරක් තවත් පිරිසක් අනාගතයට කැටිව යන්නට ඔවුන්ට තමන් ඉගෙනගත්ත දේ අඩුවකින් තොරව වැඩි වශයෙන් ස්වේච්ඡා දායකත්වයක් එක්කාසු කරන්නට අපිත් එක්ක අත්වල බැඳ ගන්න සුවිශේෂී චරිත දෙකක් අද මැදිරියට ඇවිත් තිනවා. මුලින්ම මම ඉතාමත්ම ගෞරවයෙන් පිළිගන්නවා මේ දෙපළත් සමග මැදිරියට ඇවිත් තින ගුණජය සතුට පදනමේ නිර්මාතෘතුමා ගරු සභාපතිතුමා කුෂිල් ගුණසේකර මහත්මයා. එතුමන් එක තමයි අපි මේ සෙග්මන්ට් එක ගෙනියන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම දවසේදී උදෑසන කාලයේදී අපේ නව ව්‍යාපාරයක් ආරම්භ කරන්නේ කොහොමද? නවකෙන් කොහොමද අපි ව්‍යාපාරයකට පිවිසෙන්නේ? මොනවාද අපි එක් කරගත යුතු දේවල්? මේ හැම දෙයක්ම අපේ ප්‍රතිලාභීන්ට දෙන්නට ඔහුගේ වටිනා කාලය වියපහදම් කරගෙන මේ ස්ථානයට පැමිණියා. ඒට්කන් ස්පෙන්ස් ආයතනයේ පරිසර කළමනාකාරතුමා වගේම තිරසාර සංවර්ධනය පිළිබඳව උපදේශකවරයෙක් වෙන උපුල් කුමාර මහත්මයා ඉතාමත්ම ගෞරවයෙන් ඔබතුමා මැදිරියට පිළිගන්නවා. අයිබෝන් කියලා. අයිබෝන්. ඒ වගේම අද දවසේදී තාරුණ්‍ය නියෝජනය කරමින් තවත් තාරුණ්‍ය බය නැතුව කතනය පැත්තෙන් විශේෂයෙන් ඉංග්‍රීසි කතනය දියුණු කරගන්නේ කොහොමද වගේම ඇය ඒ පැත්තෙන් දක්ෂතා ප්‍රවීණතා දක්වනවා වගේම ඇය ප්‍රවීණ කළමනාකරන උපදේශකාවක්. මේ හැම පැත්තෙන්ම තාරුණ්‍යයත් එක්ක විශේෂයෙන්ම ටෝස් මාස්ටර් කියද සංකල්පය අද රටේ බොහෝමත්ම තියෙන ලස්සන ප්ලැට්ෆෝම් එකක්. මේ ප්ලැට්ෆෝම් එකේ පබ්ලික් ස්පීකින් කියන සංකල්පයට නවම පනපැවීමක් පවරන අපේ ක්‍රියාකාරකී සමාජිකාවක් එක්කාසු වෙනවා ශශිකලා වනිගසේකර. අයිබෝන් ඔබත් ගෞරවයෙන් මැදිරියට පිළිගන්නවා. අයිබෝන්. හරි මේ දෙපළත් එක්කලා කුෂිල් ගුණසේකර මහත්මයාත් සූදානම් වෙලා ඉන්න. එතුමාත් නැවත වරක් අයිබෝන් කියලා මැදිරියට පිළිගන්නවා. අයිබෝන් විශ්මී. හරි තිදෙනාම එක්ක සූදානම් නවමු සෙග්මන්ට් එකකට අපි යන්නට. අපි බලමු මොයින් තිදෙනා ගාව අපූර්ව අදහස් නවම වෙන මාවත්වල අදහස් තියෙනවා. අපි මේ මාවත් තුනම එක මාවතකට ගන්නයි good news radio අද සූදානම් වෙන්නේ. අපි වහගෙන ඉන්න. හරි වෙලාව හරියටම පස්වරු 12 පසුවී මිනිත්තු 14යි. මේ විදිහට සෙග්මන්ට් එක මම ආරම්භ කරන්න බලාපොරොත්තු වෙනවා. කුෂල් ගුණසේකර මහත්මයා මම ඔබගෙන් පටන් ගන්නවා සෙග්මන්ට් එක. දැන් මේ වගේ ස්වේච්ඡා දායකත්වයේ දක්වන දෙපළක් තමයි අද දවසේ මේ විදිහට මැදිරියට ඇවිත් ඉන්නේ. ඔබතුමන් ආරම්භ කරමු කතා බහ. Thank you very much, Vishmi. I think let me also first talk about Vishmi, because I think Vishmi was also a very young leader at the age of probably 10, and she was a good values initiative kind of took the responsibility at that age to become someone who was very competent, capable, and had immense talent and skill set at the age of 10, showing some amazing vocabulary to articulate in Sinhala, and her values were excellent. So she became a top leader of that group, and from
the age group of 10, I have seen her grow to who she is today. And I think even Sirasa TV, when they had a program to select emerging, young female leaders in the nation, she was actually picked from, I think, 25 from every district. And eventually she won that, golden prize, for which we congratulate. And, she was volunteering, her time, despite the fact that she had to school as well. So that's something really remarkable, admirable, and very praiseworthy. I am someone who's always promoting volunteerism. That's what I did also, I think, from age 10, as far as I can remember. I love those who volunteer. At the Foundation of Goodness, prior to COVID, we had let's say about 75 volunteers coming from overseas and volunteering in different disciplines. And we have also had some amazing, reputed, renowned schools coming with, a batch of 14 and staying at our flagship venue in Sinigama or at the Sports Academy in Sinigama, and they were volunteering in different areas. So I am someone who promotes volunteerism to the next level whenever I get a chance. I do not hesitate even to ask someone to volunteer for a day. So in that context, I feel volunteers add so much value to elevate the standards of rural communities, especially bringing their knowledge, their energy, their resources, their expertise, their compassion. And it's a two-way thing. As much as they feel great about it and positive, and having the kind of self-worth, and the confidence. Plus, it's also about, because of them, as the saying goes, the beauty of life depends on how happy others are because of us. So they come and volunteer in different ways. And today I have two very special guests at the studio. One is Upul Kumar from Aitken Spence, and he's a sustainability tourism expert. And so is Sashikala Vanikasekara, and she is a top management consultant. She both on their own, especially I'm seeing Sashikala for the first time. She's been very interested in the Foundation of Goodness, so she came here and did a workshop along with Upul, and I did something later on good values. They made a huge impact on the participants, who probably will take what they have shared as a blessing to take it to the next level. So without further ado, I want to talk to Upul first, and then Upul has been here for, I think, as long as I know, probably for 5 to 6 years. He has been coming here. I think he first came when we conducted a program on the Good Life Institute with the theme Better Than I Used to Be, and to enhance one's gross individual happiness. And that's the time we brought him, because we also wanted to promote the concept. And from there, he didn't look back. He was with us all the way. He did many workshops. He's also an expert on mindfulness, and he has his own following. He has a group called the Kalyana Dhamma, and speaks. He's very young, so both are very young. They speak to audiences, how to bring about focus and mindfulness in their life. So Upul, this story is all about good news. You can opt to answer in both Sinhala and English, because the audience will have English and Sinhala both. So you can answer in Sinhala and English as you wish. I think both are experts, and both can articulate very well. And they will. And I forgot to mention that Sashikala is also a Toastmaster. So they are, absolutely
brilliant in their, speaking, as well as I'm hoping, what we speak is also important to be translated into action. So, Upul, you have volunteered with us, for a long time, and then I'm just asking how that experience has impacted your life, and as you keep coming back, and I salute you for doing what you do, sacrificing your family time, especially on a holiday like Saturday, and being here. And I think you have set an example to your kids as well, having seen what you do. So just talk through to any listener who's actually tuned in to know the importance of giving back to the community in any which way you can. You don't really need money. People think charity is all about, having money and spending their money for a worthy cause. No, you can do so many things, and volunteering is one of those priorities. Good afternoon, Kushil and Vishmi and Sashikala. Thank you. First of all, I should thank Foundation of Goodness for inviting me for this special occasion. Actually, I have to wish for the Good News Radio, and this is timely. You have taken a decision to set up this kind of a thing, and mostly this is a thing that we were looking for like years and years. In Sri Lanka, particularly in this kind of a situation, the good news should be spread. It is a blessing. And I could remember I came to the Foundation of Goodness like 5 years ago, and I met Kushil, and I was listening to his explanation about the Foundation of Goodness and how he started the Foundation of Goodness. And from that point, it was like rippling in my head, and I was observed him from the point he started his talking and till the end. It's like what do you call I was hypnotized, and I wanted to contribute some way or in any way that I could. I am not a rich person with material and resources, but I think that I am rich in spreading goodness. So this was a ground for me that I can contribute in a huge way. So I thought of contributing from that point, and continuously I have been visiting this Foundation of Goodness, and I am so lucky to join with a person like Kushil. I think in my lifetime, he is a person that influenced me to change my lifestyle as well. So therefore, thank you again, Kushil, for inviting me to this occasion. ඉතින් ගුණජය සතුට පදනම් වෙනුවෙන් මට ආරාධනා කරාට මම ඉතාමත්ම ස්තුතිවන්ත වෙනවා කුෂිල් ගුණසේකර මහතාට. විශේෂයෙන්ම අද වගේ කාලෙක ලංකාවේ පමණක් නෙවෙයි ලෝකෙටම අවශ්‍ය වෙන්නේ යහපත් පුවත්. අපිට ඕන තරම් නරක පුවත් ඇහෙනවා, නමුත් යහපත් පුවත් ඇහෙන්නේ නැහැ. ගුණයෙන් ලැබෙන ජයෙන් සතුට වපුරන්න මේ ගුණජය සතුට පදනම විසින් ගත්තු මේ ප්‍රයත්නය ඉතාමත්ම අගය කරනවා. මම ඉදිරියටත් ඒක කියනවා කොන්දේසි විරහිතව මේ ආයතනයට උදව් කරන්න මම සූදානම්. Without any condition, unconditionally, I will help for the Good News Radio. Thanks very much, Upul. I think there was something that actually came to my mind when you were talking about volunteering. I remember when I was working full-time doing my own business, trading sugar. Also, it happened to be that I originated from Senegama, so it was kind of a coincidence that came to being, maybe some karmic inheritance. But
And when I one day wanted to shut everything after 20 years, I thought I'll go from competing to contribution. So I think that has worked really well for me. I feel blissfully happy that when I get up in the morning, I'm going to contribute the way I can every single day without working to compete. And the other thing that also resonated with what you said, Upul, is that those days, way back when I started my career, and then, up until, I gave up my businesses, is I was then externally rich, internally poor. Now the roles reversed. I'm now internally rich and externally poor. So, but at the last quarter, when I look back, I think it has fallen into the right kind of positioning, because you want to be internally rich. So, these are the things that brings us so much joy. And now getting back to Sashikala, I met her today for the first time, but she's been in touch with the Foundation of Goodness quite a few times, I think. And I wanted to really meet her when I heard that she was coming today, because she, on her own accord, had decided she's going to come from Colombo and do some volunteering. And it so happened that today was a business skills workshop, and I learned that she's a top management consultant as young as she is, and also the fact that she's a Toastmaster, and I knew there is so much value addition that she can, extend or impart to lots of the, rural community that are marginalized or underserved, and they basically can learn exposing these, people who have had this, resourcefulness and knowledge base to, give them some career guidance and path progress. So she's just finished that workshop and come to the studio, and I want to invite Sashikala, because I think she will have some very, very salient points via good news, to contribute. As these will be recorded in YouTube's, for people to go back and, listen at a particular time. These are all available free. You don't really need to. These are life experiences or life reflections that you actually can go back to YouTube and, shape your future. So I ask, Sashikala, what made you come here? How did you get in touch with the Foundation of Goodness? When did you know about it, and you made a decision on your own to come by yourself, even leaving your husband behind? But the fact that you came and you gave of your time is priceless. Good afternoon, everyone. Absolute pleasure to be here in this room specifically. It's lovely to see how this one girl is managing the technicals to voice to teaching others to everyone. It's completely a one-woman show, I would say. Brilliant. And yeah, if anyone could see this room, it's top-notch. I am surprised. It's actually like a very professional radio room. So very happy to be here. And to answer your question, so my volunteering journey actually started probably when I was in school, when I was doing similar things, volunteering at a close by children's home. And then I of course went to university, and after that started working, and all of that took a back seat. I was also very involved with the Interact Club in my school, and through that I was volunteering as well. And unfortunately, life education got in the way, and all of that took a back seat. And I knew that something was missing in my life, and I really wanted to get back to volunteering.
and I was eagerly waiting to contribute to the society in some form or the other. And in 2014, back in 2014, when I was actually in university, I saw this poster. It said that I can, not me per se, but a project, any grassroots project anywhere in the world can win $10,000 to contribute to the society. Now, I know $10,000 today might not sound a lot, but back in 2014, that was a lot of money. So this really got my heart pumping, and I got together with a few of my friends, and we found this rural school in Kuliapitia, which is my mother's hometown, and we identified all the needs and necessities of that school, and we drafted a proposal and we submitted it. And that year we didn't win, and I was heartbroken, but I submitted it again next year with, of course, changes, corrections, improvements. And this random day I got an email saying that me and 2 or 3 of my other friends, we won $10,000. So that summer when we had vacation, we came down and we built a computer lab in that school. And we spent the entire summer teaching the kids how to use computers, had taught them English, and that was, like I said, that was a lot of money. We actually managed to do many other renovations in the school. And that's when I knew again that I have been missing this, and I really need to get back in track to contributing to the society and volunteering. And then I started working again, and I somehow knew, a few years later again, I knew I really wanted to contribute back to the society, and I wanted to step out of Colombo a little bit as well, because I know Colombo still has all its needs and wants and problems, but I also knew there was a sect of society who are able to contribute in Colombo, which in other areas of the country were somewhat lacking. So like I did in Kuliapitia back in 2014, I wanted to step out of Colombo, and everybody sort of knows the Foundation of Goodness, so I also knew the Foundation of Goodness through word of mouth, and it is quite popular, I'd say. So I researched online and managed to get connected, and yes, so here I am today. Fantastic. And I think someone like you who made those very wise words, very well articulated, I personally think that young as you are, not very many who will, spare some time and do this for the good of others. Because I've seen a lot of youngsters who are of a similar background, hell-bent on making their careers, and that's fine. There's no hard feelings on that or whatever. But, yet you have a balance. You found the time, to give back to the community. We all do, and we have to. Because that's the Foundation of Goodness mandate as well, bridging this urban-rural divide, which has actually, the disparity is hard to imagine, and it's got worse, and for 75 years we are still 70% in the rural sector, and which does not augur well for our country. But we have to keep, because there are so many talented, so many skillful, enormous potential of individuals given the opportunity, training, facilities and the exposure, that I always emphasize, climbs the ladder of success like no other. So for you to take time, it's a huge blessing. Trust me. And those, whatever that you put into the universe will come back to you at the time you least expect. I can tell this without any hesitation, because I know what I have inherited unexpectedly. The more I gave, the more was mine to give. So I'm very grateful, and I congratulate you, and I wish many blessings to be showered upon you to take this journey far more impactfully. This is the start. Nothing ever great is achieved
without taking that step, which you have taken rightfully. And then from there, you keep, nothing also multiplies so much as kindness. So I feel that you will, keep going, and you have I think, there's something about you that you can actually influence and, kind of lift the spirits up of others around you. So it's kind of infectious. So it will actually catch on. And whenever you find the time, we can find enough programs with our holistic model. Come and inspire these youngsters, who probably would follow you as a role model to make things happen positively and for the betterment of our nation. And very well done, and many blessings. And I think we might ask some questions in Sinhala. ඔව් ඉතින් මේ විදිහට එක දිගට කතාව හයද්දි වෙලාව මම මතක් කරනවා වෙලාව 5:12 මිනිත්තු 36යි. ඉතින් රසබර කතා බහක් යද්දී මම හැරෙනවා නැවත වරක් උපුල් මහත්මයා දෙසට. ඔබතුමාගේ දක්ෂතා මම දැකලා තියෙනවා පෞද්ගලිකව කුශීල් ගුණසේකර මහත්මයා දන්නවා. හැබැයි අපි වහන් ඉන්න කට්ටියත් කැමති ඇති ඔබතුමාව කොහොමද ඔබතුමාගේ මේ දක්ෂතාවන් විහිදෙන පරාසය පිළිබඳව දැනගන්න. ඔබතුමා වැඩ කරන ආයතනයේ වැඩ කරන්නේ වෙන මාංශයක්. ඒ වගේම ඔබතුමා උපදේශනයේදී තවත් තිරසාර සංවර්ධන මම හරිම ආස කරන දෙයක් තමයි තිරසාර සංවර්ධන ඉලක්ක 2030 දී අපි අචීව් කරගන්න ඉන්න දේවල් අතර මේ තිරසාර සංවර්ධන ඉලක්ක පෙරමුණේ මේ හානුබද්ධව තමයි ගොඩාක් රටවල් මේ වෙද්දි ක්‍රියාත්මක වෙන්නේ. එතකොට ඔබතුමා විශේෂයෙන්ම වැඩිපුර කතා කරන්නේ තාරුණ්‍යයට. මේ තාරුණ්‍යයට කතා කරද්දී ඔබතුමා තිරසාර සංවර්ධනයත් එක්ක පරිසර කළමනාකරණයත් එක්ක කොහොමද ඔබතුමාගේ ස්ට්‍රක්චර් එක හදාගන්නේ? මොනවද අපේ තාරුණ්‍යයට ඔබතුමා දෙන දේවල්? විශ්මී අතරම මගේ ආයතනයේ පැත්තෙන් එහෙම නැත්නම් මගේ වෘත්තිමය පැත්තේ මම තිරසාර සංවර්ධන කළමනාකරණ වරේක් විදිහට වැඩ කරන අතරතුර මගේ ඇත්තටම මම කතා කරන්නේ තාරුණ්‍යයටත් කතා කරනවා. මම තාරුණ්‍යයට වැඩිය කතා කරන්න බොහොම කැමති මේ කුඩා දරුවන්ට. මොකද ඒක තමයි මගේ ඔඩියන්ස් එක මම හිතන්නේ. මොකද මම කොරෝනා අවධියේදී 2019 මාර්තු මාසයේ මම හිතුවා මේ පොඩි දරුවන් අතරමං වෙලා තියෙනවා. අපි කොරෝනාත් එක්ක අතරමං වුණේ ගොඩක් වෙලාවට පොඩි දරුවෝ. අවුරුදු ටීනේජර්ස්ලා එහෙම නැත්නම් අවුරුදු 13න් උඩ පිරිස තරම් අතරමං වුණේ නැහැ. ඇත්තරම අවුරුදු 55 60න් පස්සේ කට්ටිය අතරමං උනේම නෑ මං හිතන්නේ. මොකද නිදහසේ තමන්ගේ ගෙදර ඇත්තරම අර මනස සැහැල්ලු කරගන්න තිබිච්ච හොඳ කාලයක්. නමුත් කුඩා දරුවන්ට ගොඩාක් අතරමං වුණා. පාසල් යන්න බැරි වුණා. ඒ වගේම විවිධ කටයුතු වල යෙදෙන්න බැරි වුණා. ක්‍රීඩා කටයුතු වලින් වගේ ගොඩක් ඈත් වුණා. ඉතින් මම ඒ අවධියේදී මම හිතුවා මේ පොඩි ළමයින්ට මොන හරි අරන් යන්න ඕනේ කියලා මම පටන් ගත්තා. පොයේ දවස්වලට බෝසත් දරුවෝ කියලා වැඩසටහන. ඉතින් මේ වැඩසටහන හරහා මට පුළුවන් වුණා ගොඩාක් දරුවන්ට දවස පුරාම මම උදේ 6 ඉඳලා හවස 5 වෙනකන් බෝසත් දරුවෝ වැඩසටහන මම අරන් ගියා. ඒකේ පළවෙනි වැඩසටහනට ආරාධිතයෙක් විදිහට මම කුශීල් ගුණසේකර මහත්මයාට ආරාධනා කරා. අපි පැය දෙකක විතර රෙකෝඩඩ් ප්‍රෝග්‍රෑම් එකක් කරන්න පුළුවන් වුණා මේ දරුවෝ වෙනුවෙන් කොහොමද යහපත් නායකයෙක් වෙන්නේ කියලා. මොකද මම යහපත් නායකත් ගුණාංග දැකපු ලංකාවේ එකම චරිතය කියන්න පුළුවන් කුශීල් ගුණසේකර මහත්මයා. මගේ ජීවිතේ හම්බෙච්ච. ඔක ගොඩාක් දෙනෙක් කියනවා අපිට හම්බ වෙන්න. ඔව් ඒක තමයි අපි උත්සාහ කරන්න ඕනේ. ඒ වගේ එකම ගුණාංග තියෙන කෙනෙක් නම් කුශීල් ගුණසේකර මහත්මයා ඇයි අපිට මේ නායකත්වයට ළඟා කරවන්න බැරි කියන එක. ඉතින් අපි එතුමාගේ යටතේ අපිට පුළුවන් නම් අපි තවත් මේ ලංකාවට සේවයක් කරන්න මම හිතන්නේ ඒක තාමත්ම අපි ලබන භාග්යක්. ඉතින් කතාවට එන්නේ මම බෝසත් දරුවෝ වැඩසටහන යටතේ තමයි මේ කල්යාණ ධම්ම කියන එක පටන් ගත්තේ. ඉතින් තිරසාර සංවර්ධනයත් ඒ මගේ වෘත්තිමය කටයුතුත් එක්ක මම කල්පනා කරේ ලංකාව තිරසාර කරන්න පුළුවන් වෙන්නේ මේ කුඩා දරුවන් තිරසාරුනොත් පමණයි. තිරසාර සංවර්ධනය කියන එකේ තේරුම ඩෙෆිනිෂන් එක තමයි ලෝකයේ එක සමුළු තිබුණා. අපි කියන රියෝ ඩි ජනීරෝ වල තිබුණා. එහෙම නැත්නම් කොමන් පොදු සම්මුතිය කියලා තිබුණා. ඒ වගේ විවිධාකාර සම්මුති කියෝතෝ සම්මුති ඔය වගේ. ඉතින් තිරසාර සංවර්ධනය කියන එක පිළිබඳව ඩෙෆිනිෂන් එක එහෙම නැත්නම් අර්ථකථනය ආවේ අපි වර්තමානයේ පවතින සම්පත්
යහපත් ආකාරයෙන් ප්‍රයෝජනයටගෙන අනාගත පරපුර උදෙසා ඒවා ඉතිරි කිරීම. ඒක තමයි තිරසාර සංවර්ධනය කියන එකේ තේරුම. හැබැයි ඇත්තටම අපි ඒක කරනවද? ඔන්නෝක තමයි ප්‍රශ්නේ තියෙන්නේ. එහෙමනම් අපි කරේ නැත්නම් ඒක ප්‍රශ්නේ තියෙන්නේ අපිට මේක හඳුන්වා දීපු ප්‍රජාව තුල. ඉතින් එහෙමනම් අපි දැන් මේක පුරුදු කරන්න ඕනේ කුඩා දරුවන්ට. අපිට ඒ කුඩා දරුවන්ගේ තැනින් පටන් ගත්තොත් තව අවුරුදු 25කින් හෝ 30කින් හෝ අඩුම මේ තිරසාර සංවර්ධන මේ කියන ඉලක්ක කරා ලං වෙන්න පුළුවන්. බටහිර රටවල් ඇත්තට මේක පටන් ගෙන තියෙනවා දැනට අවුරුදු 15කට 30කට 15කට 20කට කලින් මම විශ්වවිද්‍යාලයේ ඉන්නකොට තිරසාර සංවර්ධනය ඉගෙන ගන්නකොට මම හිතුවේ නෑ ඇත්තටම මට තිරසාර සංවර්ධනය සම්බන්ධයෙන් ජොබ් එකක් කරන්න පුළුවන් වෙයි කියලා. නමුත් ඒක අද සත්‍යයක් වෙලා තියෙනවා. මම එදා ඉගෙන ගත්ත දේ මම අද තමයි ප්‍රායෝගිකව පුහුණු කරන්නේ. ඉතින් දරුවන්ට තමයි අපි මේ දේවල් කියලා දෙන්න ඕනේ. ඒ නිසා මම මගේ ફોකස් ඔඩියන්ස් එක උනේ දරුවෝ. ඉතින් දරුවන්ට මම ඒ කරපු ප්‍රෝග්‍රෑම් ඉතාමත්ම සාර්ථක වුණා. අදටත් මම දරුවන්ට ගිය සතියේත් මම ඉතාම දුෂ්කර ගම්මානයකට ගිහිල්ලා දරුවන්ට කතා කරන්න පුළුවන් වුණා. ඒ දරුවන්ගේ මනස හැදුවොත් අපිට පුළුවන් හෙට එහෙම නැත්නම් අනාගත පරපුරට තිරසාර ලෝකයක් ඉදිරි කරන්න. මම පොඩි කතාවක් කියන්නම්. අපි විශ්වවිද්‍යාලේ ඉඳිද්දී හබරණ පැත්තේ ගම්මානයකට ගියා කුෂල් මහත්මයා මේ තිරසාර සංවර්ධනය ගැන කතා කරන්න. එතකොට ගමේ ওই තිරසාර සංවර්ධනය ගැන කතා කරලා ඉවර වෙලා එක කඩේකට නිකන් කහට එකක් බොන ගමන් අපි කතා කරා මේ එක අංකල් කෙනෙකුට. ඉතින් මේ අංකල්ට කතා කරද්දී මේ අංකල් කිව්වා ලස්සන කතාවක්. අපි මහ ලොකු මේ වචන දාලානේ තිරසාර සංවර්ධනයෙන් කතා කරන්නේ. ඊට පස්සේ මේ අංකල් කියනවා කොල්ලෝ ඔහොම කතා කරේ අංකල්. කොල්ලෝ මේ මට නම් ওই තිරසාර සංවර්ධනය කියන එක තේරෙන්නේ මෙන්න මෙහෙමයි කියලා. අපි ඒක කොහොමද? පුතා හෙට ගැන බයක් නොහිතා අද දවසේ මගේ වැඩ කටයුතු මේ කුඹුරට ගිහිල්ලා හේම් පිළේ වැඩ කරලා ඇවිල්ලා හෙට ගැන බයක් නොහිතා මට නිින්ද යනවා නම් ඔන්න ඕක තමයි තිරසාර සංවර්ධනය. ඉතින් ඒක තමයි කතාව. අපි හෙට ගැන බයක් නොහිතා අද රැ නිදා ගන්න පුළුවන් සමාජයක් ඇති කරන්න පුළුවන් නම් ඕක තමයි තිරසාර සංවර්ධනය. ඔව් ඔන්න තිරසාර සංවර්ධන ඉලක්කය ගැන අපි කොච්චර කතා වෙනවා විශේෂයෙන්ම ඔබ කියන වගේ UN එකේ UNDP එකෙන් වගේ නොයෙකුත් ලෝකේ පුරා පවතින ජාත්‍යන්තර සංවිධාන මේ තිරසාර සංවර්ධන ඉලක්කවට ලස්සන තේරුම් දීලා තිබුණාට උපුල් මහත්මයා ඔබ ලස්සන තේරුමක් අපිට දුන්නා. අර නොදියුණුයි කියන ගම්මානයක නොදියුණු මනසක් තියනවා කියලා මිනිස්සු කියන්නේ අධ්‍යාපන මට්ටම පහත් කියලා අපි සමාජයේ නිර්වචනයන් යන වෘත්තියක දෙන කෙනෙක් මං හිතන්නේ විද්වතුන්ට වඩා ලස්සන අදහසක් දීලා තියෙනවා. ඔව්. හෙට ඔව්. නෑ මම හිතුවා මමත් පොඩ්ඩක් යම්කිසි දෙයක් කියන්න කියලා. තිරසාර සංවර්ධනය ගැන කතා කරනකොට මම නිතරම කියන එකක් තමයි පන්ති කාමරවල ඉගෙන ගත්තේ නැති දේවල් ගැන පොඩ්ඩක් සොයා බලන්න ඕනේ කියලා. හැබැයි පන්ති කාමරවල ඉගෙන ගන්න දේවලුත් තිරසාර සංවර්ධනය හෝ වෙන නිරීක්ෂණ කටයුතු පරීක්ෂණ ගොඩාක් පරීක්ෂණ ඒවා ගොඩාක් කරනවානේ. නමුත් මම හැමදාම කියන එකක් නේ මම සෙනසුරාදා උදේට මම මූදු වෙරළට යනවා. දැන් මෙතන අපි නිතරම කතා කරන එකක් තමයි ප්ලාස්ටික්ස් ගැන කතා කරනවා. එක මේ තියෙන අපවිත්‍ර අපද්‍රව්‍ය ගොඩාක් ගැන අපි කතා කරනවා. නමුත් දැන් අපි සංචාරකයන් ගෙන්න ගන්න ගොඩාක් මාන්සි වෙනවා, වීරිය දරනවා. ඒක අපි ප්‍රයත්නයක් කරගෙන දෙනවා. අපේ ලංකාවට සංචාරකයන් ආවේ නැත්තම් අපිට අපේ ආර්ථික තත්ත්වය දියුණු කරගන්න බැරි වෙයි කියලා. නමුත් මම උදේ ගියාමත් තාම අපේ සැලැස්මක් නැහැ උපුල්. දැන් ඔබතුමා සංචාරක පැත්තෙන් ඉන්නේ. දැන් ගියාම කිසිම සැලැස්මක් නැහැ ඒ තිරසාර සංවර්ධනය ගෙනියන්න ඉදිරියට. ඉතින් එහෙම නැති වුණාම අපි මේ කතා කරන වචන සීමා වෙන්නේ ඒ පන්ති කාමරයේ හෝ ඒ සම්මේලනයේදී හෝ ඒ වගේ. ඉතින් මේවා ක්‍රියාත්මක කරලා කවුරුවත් පෙන්වන්නේ කොහොමද ඒ දේ මෙතෙන්ට අපි මේ උචිතව හරියටම ගන්න කියලා. ඉතින් ඒ වගේ ප්‍රශ්නයක් තමයි අපේ රටේ තියෙන්නේ. ඒක නිසා අපි පුළුවන් තරම් බලන්න ඕන අපි ඉගෙනගත්ත දේවල් කොහොම හරි ප්‍රායෝගිකව ක්‍රියාත්මක කරලා පෙන්වන්න.
මම මේ අපි ලෝකමට කියනව නෙවෙයි ගුණජය සතුට පදනමෙන් ගිහිල්ලා දැන් ඒවා වෙනස් විදියට කඩදාසි ප්ලාස්ටික්ස් එතකොට වීදුරු ඒ වගේ වෙනස් කරා. වෙනස් කරලා අපි ඇත්තටම බින්ස් වගේ හදලා භාජන තියලා අපි ලස්සනට ඒක බලා ගන්න නාවික හමුදාවෙනුත් පොලිසිය ඉන්න වෙරළේ ඒගොල්ලන්ට බාර දීලා ඒක තිබ්බ ලස්සනට. ඒක අපි කරේ. මොකද අපිට තියෙන මේ ලංකාවට තියෙන මේ ආදරය සහ ලිංගතුකම නිසා සහ අපි විදේශිකයන් ඉදිරියේදී අපි අපේ රට කියන්නේ පහත් කරන්නේ නැතුව ඒ කියන දේ හරියට කරන විදියට වැඩසටහනක් ගෙනාවා. නමුත් ඒත් මන් තාම හරියට දකින්නේ මේ කොච්චර අපි කතා කරත් ප්ලාස්ටික්ස් ගැනමනේ කතා කරන්නේ ප්ලාස්ටික්ස් ගැනමනේ. ඉතින් ඒවට යම්කිසි සැලැස්මක් සංවිධානාත්මක භාවයෙන් ප්‍රමිතියෙන් ගේන්න එපා. ඒ මොකක්වත් තාම එහෙම හරියට මම දකින්නේ නැහැ. ඒ දකිනවා එක එක කට්ටිය අරගෙන එක එක වෙරළ තීරවල කරනවා. හරිද? ඉතින් එහෙම නිසා අපි කොච්චර කතා කරත් අපි ඒක හරියට මේ සැලැස්මක් අනුව ඒ කියන්නේ දිගුකල් පැවැත්මක් අනුව කියන්නේ තිරසාර අපි කරගෙන යන්න යම්කිසි ක්‍රමවේදයක් ගන්න ඕන. ඔව් ඉතින් තිරසාර සංවර්ධනය ගැන කතාව යද්දී හරි දිගට ලස්සනට කතාව ගැලපිලා යනවා. ඉතින් ඔන්න ඔයාලත් තිරසාර සංවර්ධනය කියන ලොකු මාතෘකාව ගැන ලොකුවට හිතන්නේ නැතුව තමන්ගේ ගෙවත්ත තමන් ජීවත් වෙන වටපිටාව තමන් රැකියාව කරන ස්ථානය තමන් නිවාඩු දවස යන මෝදු වෙරළ එහෙමත් නැත්නම් තමන් නිතර ගැවසෙන බස් නැවතුම්පොළ මේ වගේ ස්ථානයන් ඔබටත් පුළුවන් නම් ඔබට හැකි පමණින් ආරක්ෂා කරගන්න සුරකිව තබා ගන්න ඔබත් නොදැනුවත්වම මේ තිරසාර සංවර්ධන ඉලක්කවලට දායකත්වයේ සපයලා තියෙනවා. ඉතින් ඒ ගැන තමයි අපි කතා කර හිටියේ. ඒ අපූර්ව කතා බැහැදී තවත් අපූර්ව කතා බහකට අපි යන්න සූදානම් වෙලා ඉනවා. දිගටම රැඳින්න අපිත් එක්ක අපි good news radio වෙලාව හරියටම මධ්‍යහන 12 පසුවී මිනිත්තු 47යි. හරි වෙලාවේ විදිහට මතක් කරද්දී අද කතාබහ දිගින් දිගට ඇදීගෙන යද්දී අපි වහන් ඉන්න අපි අහගෙන ඉන්න ශ්‍රාවකයන් වෙනුවෙන් තවත් අපූර්ව ප්‍රශ්නයකට මම යන්න සූදානම් වෙනවා ශශිකලා මහත්මියත් සමග. ඉතින් මම ඔබෙන් දැනගන්න කැමතියි දැන් ඔබ ගොඩාක්ම මම දැක්කත් දවසේදීත් අපේ දුවදරුවන්ට පුහුණුව ලබා දෙදී ඔබ ගොඩාක්ම පබ්ලික් ස්පීකින් ගැන කොහොමද අපි ඉස්සරහට ඇවිල්ලා කතා කරන්නේ? ඔබට දැන් හොඳ අවබෝධයක් තියෙනවා. මොකද ඔබ ලංකාවේ ප්‍රධානතම ප්ලැට්ෆෝම් එකක් සමග සම්බන්ධ වෙලා මේ වෙද්දි පබ්ලික් ස්පීකින් රටේ රැල්ලක් නිර්මාණය වෙලා දෝ කියලා අපිට සමහරක් වෙලාවල් වලදී සෝෂල් මීඩියා වලට ගියාට පස්සේ තේරෙනවා. මොකද පහුගිය සති දෙක තුනේ ඔබත් දකින්න ඇති මමත් දැක්කා මේ පබ්ලික් ස්පීකින් වලට ගොඩක් අය නැඹුරු වෙන්න පටන් අරන් තියෙන සමහර පුංචි වීඩියෝස් ඉඳලා. මේ ගැන ඔබේ අදහස මොකක්ද? ඇත්තටම තාරුණ්‍ය සහ මේ රටේ ජීවත් වෙන ජනතාව මේ පබ්ලික් ස්පීකින් පිළිබඳව ගොඩක් අයගේ දැනුම අඩුයි. හැබැයි මේ කාලයක් දැන් සති දෙකක් තුනක් මුල්ල රැල්ලකින් මේක එළියට ඇවිත් තියෙනවා. මේක ඔබ දකින විදියට කොහොමද? මම හිතන්නේ ඒක ගොඩාක් හොඳ දෙයක්. මොන යම් හෝ ප්ලැට්ෆෝම් එකකින් ඒක තමන්ගේ හැකියාවන් එළියට දානවා කියන්නේ ගොඩක් හොඳ දෙයක්. අද අන්තර්ජාලයත් එක්ක අපිට මේ පහසුකම ලැබිලා තියෙනවා. හැබැයි ඒත් එක්කම කියන්න ඕනේ අපි ස්ක්‍රීන් එකක් ඉස්සරහා තනියෙන් කතා කරන විදිහයි ස්ටේජ් එකක් උඩ නැගලා ගොඩාක් පිරිසක් ඉදිරියේ කතා කරන එකයි දෙකක්. දෙවැනි එකට ගොඩක් ප්‍රැක්ටිස් එකක් ඕනේ. අපි කියනවා butterflies in the stomach. අපි හැමෝම නර්වස් වෙනවා. ඒකට ගොඩාක් හැකියාවක් අවශ්‍යයි. ඒත් එක්කම කියන්න ඕනේ ගොඩක් ප්‍රැක්ටිස් එකක් තිබ්බට ස්ටේජ් එකට නැගලා හරි දේ කතා කරන පිරිසත් අඩුයි. අද අපේ දේශපාලනඥයින් ගත්තොත් ඒගොල්ලෝ අවුරුදු ගාණක් පුරාවට ස්ටේජ් වල නැගලා කතා කරලා ඇති. ඒත් ඒගොල්ලෝ කතා කරන දේ, කතා කරන විලාසය ඒක හරිද කියන්න පොඩි ගැටලුවක් තියෙනවා. ඉතින් පබ්ලික් ස්පීකින් කියන දේ ඒක රැල්ලක් විදිහට හරි නිර්මාණය වෙන එක ගොඩාක් ලොකු දෙයක්. ඒත් ස්ටේජ් එකක් ඉස්සරහා කතා කරන එකයි ස්ක්‍රීන් එකක් ඉස්සරහා කතා කරන එකයි දෙකක්. දෙකටම දෙවිදියකට හැකියාවක් අවශ්‍යයි. අනිත් එක තමයි ගොඩක් කට්ටිය ඉංග්‍රීසි වලින් කතා කරන්න පොඩ්ඩක්
බයකමක් තියෙනවා ලංකාවේ. ඉංග්‍රීසි වලින් කතා කරන්නම කියලා දෙයක් නැහැ. අපි හැමෝම සිංහල අය. සිංහලෙන් අපිට හොඳට කතා කරන්න පුළුවන් නම් අපි සිංහලෙන් කතා කළ යුතුමයි. හැබැයි අපිට ඉංග්‍රීසි වලින් කතා කරන්න තියෙන අවස්ථාවල් ගොඩක් තියෙනවා. අවස්ථාවල් නෙමෙයි අපිට සාමාන්‍යයෙන් රැකියාවකට යනකොට ගොඩක් වෙලාවට භාවිතා වෙන්නේ ඉංග්‍රීසි වලින්. ඉතින් ඒ හැකියාවත් අපිට පුළුවන් හැටියට වැඩි දියුණු කරනවා නම් ඒක තමයි අපිට කරන්න පුළුවන් ලොකු දෙයක් කියලා මං හිතනවා. අද මං කියපු එක කතාවක් තමයි මට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් උනේ මට මගේ ග්‍රෑන්ඩ් මදර් එහෙම නැත්නම් මගේ තාත්තගේ අම්මා පොඩි කාලේ ඉඳන් මාත් එක්ක ගොඩාක් ඉංග්‍රීසි කතා කරා මාත් එක්ක තියාගෙන ස්ටෝරීස් මට කිව්වා පොයම්ස් කිව්වා ඩ්‍රාමාස් ඇක්ට් අවුට් කරා මට ඒ බෑග්ග්‍රවුන්ඩ් එක පොඩි කාලේ ඉඳන් මට හම්බුණා. ඒ බෑග්ග්‍රවුන්ඩ් එක හම්බෙච්ච නැති ගොඩාක් දෙනෙක් මේ රටේ ඉන්න පුළුවන්. එතකොට මං කියපු දෙයක් තමයි මට ඉංග්‍රීසි කතා කරන්න ඒ ඉංග්‍රීසි වලින් පබ්ලික් ස්පීකින් කරන්න මට අද පුළුවන් වෙන්නේ මට මේ බෑග්ග්‍රවුන්ඩ් එක තිබ්බ හින්දා. නැතුව මේ මොකක් හරි ලොකු හැකියාවක් හරි ඉන්බෝන් ටැලන්ට් එකක් හරි ඒවත් ඇති පොඩ ඒ බෑග්ග්‍රවුන්ඩ් එක තමයි ප්‍රධාන දේ. එතකොට ගොඩක් අයට සමහර විට අද ඉංග්‍රීසි කතා කරන්න අපහසු වෙන්නේ ඒකොල්ලන්ගේ නොහැකියාවක් හින්දා නෙමෙයි. සමහර විට ඒ බෑග්ග්‍රවුන්ඩ් එක නොතිබුණ හින්දා වෙන්න පුළුවන්. ඉතින් ඒකෙන් කියන්නේ අපි හැමෝටම බෑග්ග්‍රවුන්ඩ් එක තියෙන ෆෝචුනේට් වෙන්න විදියක් නැතුව ඇති. ඒත් අපිට නොහැකියාවක් නෙමෙයි කියලා හිතලා අපිට ඒක වැඩි දියුණු කරගන්න ඉගෙන ගන්න අවස්ථාවක් තියෙනවා. ඒ අපේ ජීවිතේ ගොඩක් දේවල් වගේ අපි හැමදාම පොඩ්ඩ ඉංග්‍රීසි වලින් ස්පීකින් සිංහලෙන් උනත් පබ්ලික් ස්පීකින් කරනවා නම් හැමදාම චුට්ටක් කරොත් ඒක අනිවාර්යෙන් වැඩි දියුණු කරගන්න පුළුවන්. ඔබ ඒ විදිහට කතා කරද්දී කුෂල් ගුණසේකර මහත්මයා දෙසට මං හැරෙනවා. ඔබ ඉංග්‍රීසි ඉගෙන ගත්තේ ඔබේ පවුලින් හම්බුණු දායකත්වයෙන් උදව්වෙන් කියලා ඔබ කියද්දී කුෂල් ගුණසේකර මහත්මයා ගැන මම දන්නේ ඔහු සීනිගමට මුලින්ම මේ සඳහා පැමිණෙද්දී ඔහුට හොඳට ඉංග්‍රීසි පුළුවන්. හැබැයි ඔහුට බැරි වෙලා තිබුණේ අපහසු වෙලා තිබුණේ සිංහල කතා කරන එක. බැරි වුණේ නැහැ අපහසුයි. මම ඔබතුමාගෙන් දැනගන්න කැමතියි ඉංග්‍රීසි පුරුදු වෙන එකද ලේසි සිංහල කතා කරන්න පුරුදු වෙන එකද ලේසි? නෑ ඇත්තටම ඒක හොඳම ප්‍රශ්නයක්. මම හිතන්නේ සාශිකලා තාමත් අර්ථවත් පැහැදිලි කරලා දුන්නා. තමන්ගේ ආච්චි අම්මා කොහොමද එතුමියට ඉගැන්වුවේ කියලා. මම ඒ වගේම කියන්න කැමතියි මගේ තාත්තා නීතිඥවරයෙක්. අම්මට හුඟක් හොඳට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. ඉතින් අපි ගෙදර ආපු ඕන වෙලාවක නම් අපි සීනිගමින්නේ. එතකොට අපි බෝඩින් වලනේ හුඟක් හිටියේ. එතකොට බෝඩින් වලට ගියාම පොඩි වැඩියෙන් කතා කරන්න දෙන්නේ නැහැ ඉංග්‍රීසි වලින්. ඒ කඩුව කියලා අපි පොඩ්ඩක් ඒ වෙලාවට නවත්තනවා. ඉතින් ගෙදර එනකොට කතා කරන්නේම ඉංග්‍රීසියෙන්. ඉතින් එතකොට හුඟක් වෙලාවට ඉංග්‍රීසියෙන් කතා කරන්න හැකියාවක් ඇති වුණා. ඒක තමයි මට ඇත්තටම විශේෂයෙන්ම දුකක් හැටියට දැක්කෙත්. මොකද මං ගමකට ආවම මං දැක්කා හුඟක් දෙනෙක් අනිත් පැත්ත. කියන්නේ සිංහල හෝ තමිල භාෂාව ලස්සනට කතා කරලා ඉදිරියට යන්න පුළුවන් වුණාට ඉංග්‍රීසි දැනුම, ඒ කියන්නේ ඉංග්‍රීසි ලියන්න පුළුවන්, කියවන්න පුළුවන්. නමුත් දැන් වුණත් මං හුඟක් අපේ මධ්‍යස්ථාන ගත්තම ලංකාව වටේ මධ්‍යස්ථාන 15ක් තියෙනවා. ඒ 15 ගත්තම මං දකින අඩුපාඩුවක් තමයි ඉංග්‍රීසි ගුරුවරයන්ද ගුරුවරියන්. ඒගොල්ලොන්ටත් හුඟක් කියවන්න, එතකොට කියවන්න, එතකොට ලියන්න පුළුවන්. නමුත් කතා කිරීමට අපහසුතාවයක් තියෙනවා. ඒක තමයි මෙතන තියෙන විශේෂම ප්‍රශ්නේ. ඉතින් ඇත්තම කිව්වොත් මම හිතන්නේ මම මේ ගමක හැසිරෙන්න ආවන් පස්සේ එතකොට ගමත් සමග එකට වැඩ කරන්න ආව වෙලාවේ මට මතකයි 1999 මම සාමාන්‍යයෙන් සිංහලෙන් කතා කරේම නැහැ. ඒකත් හරි දුකක්. මොකද ආනන්ද විද්‍යාලේ ඉගෙන ගත්තා කිව්වම සිංහලෙන් හොඳට කතා කරන්න පුළුවන් වෙන්නම ඕනේ.
ඉතින් අර මේ ක්‍රීඩාවට යොමු නිසා ක්‍රිකට් කණ්ඩායමත් එක්කත් කතා කරේ ගොඩක් ඉංග්‍රීසියෙන්. ඉතින් ඒක නිසා වැඩි ඉගෙන ගත්තෙත් නැහැ නේ. ඉතින් සිංහල කතා කරගන්න එච්චරම කැමැත්තක් දැක්කුවට මම හිතන්නේ අර්ථකථනය කරන්න හරියටම බැරි වුණා. හැබැයි විශේෂ දෙයක් වුණා. ඉතින් අනිත් එක තව එකක් තියෙනවා. දැන් අපි වැඩ කරානේ ගිහිල්ලා එක එක ආයතන වලට. දැන් කොළඹ තියෙන ප්‍රශ්නයක් තමයි ආයතන වලට වැඩ කරනකොට 8:00 ඉඳලා 6 වෙනකන් හරි 5:00 වෙනකන් ඔක්කොම අපේ දැනුම සහ එදිනෙදා කරන වැඩ ඔක්කොම ඉංග්‍රීසියෙන් කතා කරන්නේ. අපි ගමුකෝ වෙන රටක් ජර්මනිය කියමු චයිනා කියමු. ඒගොල්ලෝ කරන්නේ ඒගොල්ලෝගේ භාෂාව. නමුත් කොළඹට ආවන් පස්සේ හැම දෙයක්ම වුණේ ඉංග්‍රීසියෙන්මයි. ඉතින් ඒක නිසා අපේ ඉංග්‍රීසි දැනුම අතිවිශිෂ්ට විදියට අපිට ප්‍රගතියක් ඇති කරගන්න පුළුවන් වුණා. නමුත් ගමට එන්නේ දවස් 2යි. වැඩි මොනොත් වීකෙන්ඩ් එකේ සති අන්තයේ තමයි ගමට එන්නේ. ඒතර ගමට ඇවිල්ලා මට මතකයි 1999 ගුණජස්සතර පදනම ආරම්භ කරපු වෙලාවේ මම කිසිම තැනක දැන් මම දැක්ක මෙතුමිය කතා කරනවා මම දැක්ක අර මෙතුමිය යම් කිසි අපේ මේ ව්‍යාපෘති කුසලතා දියුණු කිරීම වැඩසටහනේ එක ළමයෙක් ගෙන්නලා එයාට ඉංග්‍රීසියෙන් කතා කරන්න කිව්වා මිනිත්තුවක්. හැබැයි කොහොම හරි මිනිත්තුවයි මම හිතන්නේ තප්පර 15ක් විතර නෑ මිනිත්තු 15 මිනිත්තු එකමාරක්ද මිනිත්තු කොහොම හරි කතා කරා. ඉතින් මම එතුමාව ඉතාමත් අගය කරා. ඉතාමත් ප්‍රශංසා කරා. මොකද දැන් මට මතකයි මම 1999 ගුණජස්සතර පදනම ආරම්භ කරලා අපි සුළු ප්‍රමාණයෙන් සමාජ සේවා ආගමික සේවා කරගෙන යනකොට මම ඇත්තටම සියලු දෙයක්ම නැරඹුවා විතරයි. මේ කියන්නේ ස්තුති කතාවද පිළිගැනීමේ කතාවද නැත්තම් මේ ගැන පැහැදිලි කිරීමක්ද මම නම් කරේ නෑ. හැබැයි හරි පුදුම දෙයක් වුණා. 2004 දී සුනාමි ව්‍යාසනයට අපි ඔක්කොම යටත් වුණා. එතකොට සියලුම කරපු දේවල් අපේ ගම්මානවල මගේ සීනිගම සුන්බුන් තත්ත්වයටපත් වුණා. එතකොට මට ගමත් එක්ක ප්‍රතිලාභීන් එක්ක ගොඩාක් දෙනෙක් එක්ක මගේ කාර්ය මණ්ඩලයත් එක්ක සිංහලෙන් කතා කරන්න අවස්ථාවක් පැමිණුණා. ඒ අතරතුරේ එක එක විවිධ මාධ්‍ය ජාල වලින් ඇවිල්ලා මාව ගත්තා සම්මුඛ සාකච්ඡා වලට. මොනවද ඔබතුමා කරන්නේ? කොහොමද මේක කරන්නේ? මොනවද වෙලා තියෙන්නේ කියලා ඉතින් කතා කරන්න පටන් ගත්තා. ඔන්න ටික යම්කිසි විදියකට සිංහල පරිවර්තන ඉංග්‍රීසි පරිවර්තනය සිංහලට කරන්න පුළුවන් වුණා. ඒ වගේ ලස්සනට ටිකෙන් ටික පුළුවන් වුණා කතා කරගන්න. ඉතින් ඊට පස්සේ පස්ස බැලුවේ නෑ. මොකද අපි කරපු වැඩත් එක්ක දැන් කියමුකෝ දැන් අපි 2004 දෙසැම්බර් මාසයේ 26 වෙනිදානේ සුනාමි ව්‍යාසනට අපි ලක්ුණේ. ඉතින් ඒ ඛේද වාචකය එදා වුණාට ඊට පස්සේ අපි ගෙවල් 1000ක් හැදුවානේ. එතකොට ගම් 25කින් ඒක පැත්තක්. එතකොට ඒ හදනකොට හැමෝමත් එක්කම සිංහලෙන් තමයි කතා කරන්න උනේ. ඉතින් සිංහල මෙතන ඉංග්‍රීසියෙනුත් තියෙන්නේ භාවිතයනේ. හැමදාම භාවිතය ඇත්තටම අපි කරනවා නම් එතකොට අපිට ඒකේ ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දැන් මම දකින අඩුපාඩුවක් තමයි ගම්මානවල මේ ළමයි අපිට වඩා දක්ෂයි. ඒක අහන්න දෙයක් නැහැ. ඒක නිසා තමයි උච්චර අපි කැප වෙලා ඉදිරියට යන්නේ. මොකද මේ ළමයින්ට මේ අවස්ථාව පාසුකම් ලබා දෙන්න. නමුත් මම දකින එකම දුර්වලතාවය තමයි අර මම කිව්වා වගේ කියවන්න පුළුවන්, ලියන්න පුළුවන්, කතා කිරීම තමයි පසුබැස්මක් වෙලා තියෙන්නේ. නමුත් කතා කරන්න ඒගොල්ලොන්ට කවුරු හරි ඉන්නවනම් නිතරම එදිනෙදා එතකොට ඒගොල්ලොන්ගේ අනිවාර්යයෙන්ම දියුණුවක් වෙනවා ඒ ඉංග්‍රීසි භාෂාව. දැන් මං හොදනට කියලා දෙන්නේ මොන පුවත් උනත් කමක් නැහැ. ගිහිල්ලා ටීවී එකේවත් අඩු ගානේ පුවත් වලටවත් සමන් දෙන්න කියලා. එතකොට ඒගොල්ලන්ට මොකක් හරි එයි මනසින් ඒක තමන් මේ අධ්‍යයනය කරගෙන තමන් ඒක හරියටම පාලනය කරගෙන යම්කිසි විදියකට මාර්ගෝපදේශකත්වයක් ලබා ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. මොකද මට එහෙම අවස්ථාවල් වෙලා තියෙනවා. ඉතින් මමත් අනිත් එක තමයි ওই ඉංග්‍රීසි පුවත් තියෙනවනේ මොනවා හරි කියවන්නත් ඕනේ. මොකද මම හරියට පොත් ටිකක් පොඩි කාලේ කියෙව්වා. ඉතින් කියවලා අනිත් එක මේ ඒ කියන්නේ පුවත්පත් අඩු ගානේ 3ක් විතර කියවලා තමයි මම රැකියාවට ගියේ.
ඉතින් ඒ කියවනකොට බරපතල වචන වලින් දැනුම ලබා ගන්නකොට තව තවත් විවිධ පැතිකඩ වලට යනවා. ඒක නිසා පුළුවන් තරම් එදිනෙදා දැන් නම් ඉතින් හරි ලේසි මොකද අන්තර්ජාලයෙන් වුණත් කතා කරන්න පුළුවන් මේ පරිගණක මාර්ග තුලින්. හැබැයි ඒ වුණාට හැමෝටම පරිගණකත් නැහැනේ. ඉතින් එතකොට රූපවාහිනියෙන් හරි මොකක් හරි ඒ තමන්ට ඕන නම් තමන්ට යම්කිසි මාර්ගයක් හොයාගන්න දැන් නම් අමාරුම නැහැ. ඔව් ඉතින් ඔන්න තමන්ට උත්සාහය තියෙනවා නම් ඕනම දෙයක් කරන්න පුළුවන්. ඒ වගේම අපිට එන්න ඕන ආත්මහැරි අවස්ථාවක්. දැන් කුශීල් ගුණසේකර මහත්මයාට 2004 සුනාමි ව්‍යසනය එන්න උනා සිංහල කතා කරන්න. ඒ වගේ ඔබටත් ඒවි අනිවාර්යයෙන්ම ඔබ ඉංග්‍රීසි මාධ්‍ය සඳහා දුර්වලතාවයක් තියෙන කෙනෙක් ඔබටත් ඒ නොදැනුවත්වම ඉංග්‍රීසි කතා කරන්න එන අවස්ථාවක්. හැබැයි මේ අවස්ථාව ඔබ මගහැර ගන්න එපා. ඒක මගහැර ගත්තොත් ඔබට ජීවිතේ ඔබ හැම කරගන්න ලොකු අවස්ථාවක්. කොහොම හරි අවස්ථාවට මුහුණ දෙන්න කුශීල් ගුණසේකර මහත්මයා පැවසුවා. ඒ වගේම ශශිකලා පැවසපු ආකාරයට අපිට කළ නොහැක්කක් නොමැත අපේ උත්සාහය උනන්දුව තියෙනවා නම් ඔබේ ජීවිතයේ හැරවුම් ලක්ෂයක් ඒවි. හැරවුම් ලක්ෂයට බය නැතුව මුහුණ දුන්නොත් එදා ඉඳලා වාට පුළුවන් ඔයාගේ ජීවිතේ ඒ දුර්වල තැන මැඩගෙන ඉස්සරහට යන්න. ඉතින් මේ විදිහට කතා බහ එකතු වෙලා ඇති කුශල ගුණසේකර මහත්මයාටත් ඇති මේ දෙපළකින් මොන හරි තව විමසන්න දැනගන්න අවස්ථාව එකට. මට මම හිතන්නේ මේ හුඟක් වෙලා අපිත් එක්ක රැඳී හිටියා පැයකට වඩා පැයක් විතර කාලයක් පැයකට වඩා. ඉතින් මම හිතනවා දැන් ඇත්තටම විශේෂයෙන්ම අර හොඳම ගුණාංගයක් නේ Taman ළඟ තියෙන ගුණගරුකභාවය. ඉතින් මම නිතරම කියන එකක් නේ gratitude is the best attitude. එතකොට ගුණගරුකභාවය කියන්නේ ඊටාමත් අතිවිශිෂ්ට ගුණාංගයක්. එතකොට මගේ යුතුයකමක් තියෙනවා පදනමේ නිර්මාතෘ හැටියට විශේෂයෙන්ම උපුල් කුමාර මහතාටත් ශශිකලා වන්නිකසේකර මැතිණියටත් මගේ හත්පතුලෙන්ම මං ප්‍රශංසා කරන්න ඕනේ, අගය කරන්න ඕනේ. ඒ දෙපළ ඇවිත් මෙතන විශේෂ වැඩසටහනක් කරලා යම් කිසි දෙයක් ඒ ප්‍රතිලාභීන්ගේ ජීවිතයට ළඟා කර දුන්නා, ඇතුළත් කර දුන්නා. ඒගොල්ලොන්ගේ කොහොමද ජීවිතය වෙනස් කරගෙන ඉස්සරහට යන්න ගොඩාක් දේවල් කියලා දුන්නා. පැය දෙකමාරක විතර කාලයක් ඇතුළත. ඉතින් ඒ දින මේ දින මම හිතන්නේ මේ දෙපළ හරියට අමතක නොවන දිනයක් වෙන්න පුළුවන්. අනිත් එක මේ ගත්ත ප්‍රයත්නය අර උපුල් මහත්තයා කිව්වා වගේ මේ අදිෂ්ඨානය මම හිතන්නේ මුදුන්පත් වෙයි. තවත් ඉදිරියට යනකොට ආලෝකයෙන් ආලෝකයට යන්න පුළුවන් වෙයි මම හිතන විදියට. මොකද කරදේ අති විශිෂ්ටයි. එතකොට විශ්වයටම මේක බාර දීලා තියෙනවා. විශ්වේනොත් මේක දැකලා මේ හොඳ පිරිසුදු චේතනාවෙන් කරන දෙයක් හැටියට ඒගොල්ලන්ට ආශිර්වාද කරයි. අනිවාර්යයෙන්ම. ඉතින් අද දවසේදී අපිත් එක්ක රසවත් ඒ වගේම හරබර කතා බහක් සඳහා එක්කාසුණා ඉට්කන් ස්පෙන්ස් ආයතනයේ තිරසාර සංවර්ධන කල්පනාකාර උපුල් කුමාර මහත්මයාත් ඒ වගේම කල්පනාකාර උපදේශිකා සහ විශේෂයෙන්ම පබ්ලික් ස්පීකින් ටෝස් මාස්ටර්ත් එක්ක එකතු වෙලා පබ්ලික් ස්පීකින් කියන දේ සමාජගත කරන්නට වෙහෙස මහන්සි වෙන අපේ ශශිකලා වනිකසිංහ මහත්මිය දෙපළටම බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා අද දවසේදී අපිත් එක්ක මේ කතා බහට සම්බන්ධ වීමට. අපි අහමු අන්තිම වශයෙන් උපුල්ගෙන ඒ ශශිකලාගෙන් මොන වගේ යහපත් ධනාත්මක පණිවිඩයක්ද මේ අපිත් සමග එකතු වී සිටින ඉංග්‍රීසි වේවා ඕ සිංහල වේවා කියන්න පුළුවන් නම් අතිවිශිෂ්ටයි. ධනාත්මක පණිවිඩයක් කියන්නේ අතරම අපි අර කුචිල් මහත්මයා කියන වගේ උදේ නැගිටපු තැන තමයි අපි ධනාත්මකත්වය ඇති කරගන්න ඕනේ. අද ලස්සන කතාවක් කිව්වද මේ වැඩසටහනේදී කුචිල් මහත්මයා කිව්වා උදේ නැගිටපු ගමන් ඇඳ හදන එක තමයි පළවෙනි කාරණේ. ඇත්තටම ඇඳවත් හදාගන්න නැතුව නැගිටපු ගමන් වැඩට මේ බැස්සම අපි දන්නවා ඔළුවත් අර මෙසප්පිලා වගේනේ තියෙන්නේ. ඒ කියන්නේ ඔළුවත් පිළිවෙලක් නැහැ. ඉතින් ඒ වගේ අපි බොහෝ දුරට අපි මේ මනසේ තියෙන විසිරුණු ස්වභාවය නිසා තමයි අපි ගොඩාක් වෙලාවට අපි අතරමං වෙන්නේ, ජීවිතය අතරමං වෙන්නේ. එහෙම නැත්නම් අපිට ජීවිතය දිනන්න බැරි වෙන්නේ, විභාග අසමත් වෙන්නේ, පෞල් අවුල් වෙන්නේ. එහෙම නැත්නම් මේ රටත් අවුල් වෙන්නේ අපේ තියෙන හිතේ තියෙන සමාධිමත්කම නැති නිසා, අපේ තියෙන හිතේ නිහඬතාවය නැති නිසා. අපේ හිතේ නිහඬතාවය තමයි වර්ධනය කරන්න ඕනේ. නිහඬතාවය වර්ධනය කරනකොට මේ පරිසරයෙන් එන යහපත්
යහපත් විශ්ව ශක්තිය අපේ ශරීරයට ඇදලා ගන්න පුළුවන්, අපේ මනසට ඇදලා ගන්න පුළුවන්. මනසේ නිහඬතාවයේ වැඩි කිරීම තමයි අත්‍තරම භාවනාව කියලා කියන්නේ. එතකොට මේ අපිට සුළු මොහොතක් දවසකට යොමු කරන්න පුළුවන් නම් S2 වහගෙන විනාඩියක් මේ පරිසරයේ ඉන්න කුරුල්ලන්ගේ සද්ද වලට ඇහුම්කන් දෙන්න. මේ සුළඟේ තියෙන රිද්මයක් තියෙනවා. මේ රිද්මයට ඇහුම්කන් දෙන්න. මේ රිද්මේ විඳින්න. එහෙම නැත්නම් මේ ගලන ගඟක සද්දය අහන්න, වැටෙන වතුර බිඳක සද්දය අහන්න. අපි කීයෙන් කී දෙනාද ඇත්තටම 100%ක් නාන්නේ නැහැ 100%ක්. මොකද ශවයක ඇරලා විනාඩි 5කින් සබංගල් එළියට එන්න බෑනේ. හැබැයි මේ වතුර බින්දුවෙන් වැටෙන ඒ සිහිලස ඔළුවේ ඉඳලා පහළට යනකම් මේ ශරීරයේ පිනවාගෙන යන සිහිලස දැනෙනවා. ඒ සිහිලසත් එක්ක අපේ මනස ශරීරය කූල් වෙනවා වගේම මනසත් කූල් වෙනවා. මේ මනස තමයි අපි කූල් කරගන්න ඕනේ. නිහඬ වෙන්න ඕනේ. අර අජාන් බ්‍රහ්මවංශ හාමුදුරුවෝ කියනවා ඔයාට ගොඩාක් සීතලයි නම් මෙහෙම කියන්නේ if you really feel so hot, you have to keep your heart warm. If it is so hot, the environment is so hot, keep your head cool. ඔබට ගොඩක් උෂ්ණ දැනෙනවා නම් ඔබගේ ඔළුව සීතල තියාගන්න. ඔබට ගොඩක් සීතලයි නම් ඔබේ හදවත උණුසුම් කරගන්න. මෙන්න මේක තමයි අපි පුහුණු කරන්න ඕනේ. අපි මනස නිහඬ කරන්න ඕන. සිත සතිමත් භාවය එහෙම නැත්නම් සිහියෙන් යුක්තව ඉන්නවනම් අපිට මේ බොහෝ දුරට මේ තියෙන පීඩාකාරී තත්වයන් දුරු කරගන්න පුළුවන්. මට අද දෙන්න තියෙන පණිවිඩය මට කතා කරේ අත්‍තරම තිරසාර සංවර්ධනය ගැන කතා කරන්න. මම හිතන්නේ අපිට තිරසාර සංවර්ධනය ඇති රටක ලෝකයක ජීවත් වෙන්න නම් අපි ඉස්සෙල්ලම තිරසාර සංවර්ධනය කරා යවන්න ඕනේ. තිරසාර සංවර්ධනයට යොමු කරවන්න ඕනේ අපේ මනස. අපේ මනස තිරසාරව පාවිච්චි කරන්න පුළුවන් නම් අපිට පුළුවන් මේ රට, ගම, ලෝකය, අනාගත සමාජයේම තිරසාර කරන්න. නැවතත් මම ස්තුතිවන්ත වෙනවා ගුණජය සතුට පදනමේ නිර්මාතෘ කුසීල් ගුණසේකර මහත්මයාට සහ Foundation of Goodness ආයතනයට, ඒ වගේම Good News Radio ආයතනයට මට ආරාධනා කරාට මෙම අවස්ථාවට සම්බන්ධ වීමට ස්තුතියි. ඉතින් බෙහෙවින්ම ස්තුතියි උපුල් කුමාර මහත්මයාට. ශශිකලා මහත්මිය කිනු දැනගන්න කැමතියි අවසන් වශයෙන් කොහොමද ඔබට මොකද්ද දෙන්න තියෙන පණිවිඩය සමාජයට? මට දෙන්න තියෙන පණිවිඩය තමයි මං අර ලයිෆ් වර්ක්ෂොප් එකෙත් කිව්වා වගේ මට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වුණේ මගේ ආච්චි හින්දා because of my grandmother. That is some sort of privilege that I was born with. And I would like to ask others that all of us may have some sort of privilege among us. Yes, some of us may have more privileges than the others. Privilege doesn't mean it has to be a financial resource. Finances can be a massive privilege. Yes, I understand. But having someone in your life to teach you something is also some sort of privilege. So identify what little privileges you might have in your lives and use that to support others. Use that to contribute to society as much as you can, even in the most tiniest way possible. Fantastic. Thank you so much, Sashikala. හරි හොඳයි. Actually මම හිතන්නේ මේ විශේෂයෙන්ම මේ අවස්ථාවේදී මම හිතන්නේ හොඳ අදහසක් තමයි දෙමව්පියන් මේ තරුණ ළමයි මේ වැඩසටහනට යොමු කරන්න පුළුවන් නම් මම හිතන්නේ ගොඩාක් දේවල් තමන්ගේ ගෙදර ඉඳලා තමන්ට අවබෝධ කරගෙන තියුණු වෙලා තමන්ගේ ජීවිතය සකස් කරලා ප්‍රීතිය ලබන්න, සතුට ලබන්න, සොම්නස ලබන්න මම හිතන්නේ හුඟක් දැනුම විතරක් ලබලමදී. නමුත් ප්‍රායෝගිකව ඒවා ඉෂ්ට කරන්නත් මම හිතන්නේ ඉදිරියට යන්න හුඟක් දේවල් ජීවිතයේ අර නිපුණතා සහ මේ සාර ධර්ම ඉගෙන ගැනීමෙන් තමන්ගේ ජීවිතයට හුඟක් කියන්නේ තමන්ගේ දියුණුව සඳහා
සාර්ථකත්වයේ දියුණුව සහ දියුණුව සඳහා කියන්නේ අවශ්‍යම මොහොතේ අවශ්‍යම තැන අවශ්‍යම පුද්ගලයෙක් වෙන්න පුළුවන් කියලා මම හිතනවා. ඔව් ඉතින් අපූර්ව අදහසකින් සූදානම් අද දවසේ සුවිශේෂීව ස්වේච්ඡාදායකත්වයේ දසපේන පිරිස් සමග කතා බහ යෙදෙන අපේ වැඩසටහන අවසන් කරන්නට මම මෙහෙම අවසන් කරන්නම් අද වැඩසටහන. විශේෂයෙන්ම බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා කුශල් ගුණසේකර මහත්මයාට, ගුණජය සතුට පදනමේ නිර්මාතෘතුමා, සභාපතිතුමා අද දවසේ ඔහු තමයි වැඩසටහන මෙහෙවනු ලැබුවේ මේ අපූර්ව සෙග්මන්ට් එක. ඒ වගේම අද දවසේ අපගේ ගෞරවනීය ආරාධනය පිළිගෙන අපේ වෘත්තීය නිපුණත්වයෙන් කොහොමද දක්ෂ ව්‍යවසායකෙක් බවට, දක්ෂ ව්‍යාපාරිකයෙක් බවට පත් වෙන්නේ, තිරසාර සංවර්ධනයෙන් කොහොමද ඒ ගමනට ළඟා වෙන්නේ කියලා අපේ ව්‍යාපාර පාඨමාලා අංශයේ සිසුන් දැනුවත් කිරීමේ වැඩසටහනට එක්කාසු වුණු අපේ ජීවන නිපුණතා ඉහළ නැන්වීමේ වැඩසටහන සඳහා එක්කාසු වුණු ඉට්කන ස්පෙන්ස් ආයතනයේ තිරසාර සංවර්ධන කළමනාකාර උපුල් කුමාර මහත්මයාට බෙහෙවින්ම ස්තුතියි. ඒ වගේම කොහොමද පබ්ලික් ස්පීකින් කරන්නේ, අපි කොහොමද දක්ෂ චතුර කතිකෙක් බවට පත් වෙන්නේ, ඉංග්‍රීසි සහ සිංහල මාධ්‍ය දෙකම උපයෝගී කරගෙන කොහොමද අපි ඉස්සරහට යන්න වගේම විශේෂයෙන්ම අය තවත් පැත්තකින් කළමනාකරන උපදේශකතුමියක් විදිහට කටයුතු කරන ප්‍රවීණ කළමනාකරන උපදේශකතුමියක් විදිහට ශශිකලා වනිගසිංහ මහත්මියටත් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. වටිනා කාලය වැය කරගෙන අද දවසේ good news radio එකටත් ඇවිල්ලා මේ වගේ ඔබට අසන්නට ඔබට දැනගන්නට ගොඩක් කරුණු අද දවසේදී මේ ත්‍රිත්වයේ තුලින්ම දිගහැරුණා. ත්‍රිත්වයටම බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. නැවතත් දවසක අපිත් එක්ක සම්බන්ධ වෙලා අපේ මේ හංගින ශ්‍රාවකයාට හොඳ කරුණු විතරක් මනස සුවපත් කරන නිවැරදි දිශානතියට යන කාරණා කතා කරන්නට අපිත් එක්ක වෙන්න කියන මතක් කිරීමත් කරමින් සූදානම් වැඩසටහන අවසන් කරන්න. අවසන් කරද්දී මම මෙහෙම කුශල් ගුණසේකර මහත්මයා කියූ පාඩයකින් අවසන් කරන්න. අවශ්‍යම තැන අවශ්‍යම පුද්ගලයා බවට පත් වෙන්න. අන්න ඒක තමයි ඔබ කළ යුත්තේ. නැත්නම් අවශ්‍යම තැන අවශ්‍ය පුද්ගලයා බවට පත් වෙන්නට ඔබට හැකියාව තියෙනවා නම් ඔබ මතක තියාගන්න ඔබ සාර්ථක පුද්ගලෙක්. එහෙනම් ගිහින් එන්නම් ලබන සතියේත් ඔබ හමු මේ බලාපොරොත්තු වෙන රාදිය සිටින good news radio එකත් සමග ඊළඟට අපූර්ව සෙග්මන්ට් එකක් අපි ආරම්භ කරන්න සූදානම් වෙනවා. පන්ති කාමරේ ඔයාට උගන්නපු නැති දේවල් අපි කතා කරනවා හැමදාමත් සතියාන්තේ. ඒ දේවල් ඔයාගේ ජීවිතේට යහපත් ලෙස බලලා පවත්වා ගන්න කොහොමද කියලා දෙන්න මන් සූදානම්. what the classroom didn't teach segment එකේ රැඳින්න අපිත් එක්කම අපි good news radio සින්දුවක් දාන්නද?
ජය මංගලානි. ඉතින් වෙලාව හරියටම පස්වරු 1 පසුදී මිනිත්තු 16යි. හරි ඕන දහවල් කාලේ ඔයාලා මන් දන්නවා අනිවාර්යයෙන්ම මොන වැඩේ තිබුණත් good news radio එක අහගෙන ඉන්නවා කියලා. ඒ නිසාමයි මම හැබැයි ඔන්න පොරොන්දුවක් කඩ කරන්න යන්නේ. මම දැන් විරාමයකට යන්න කලින් කිව්වා what the classroom didn't teach segment එක තමයි ඊළඟට තියෙන්නේ කියලා. මොකද ගොඩක් පිරිස ඒක අනිවාර්යයෙන්ම අහගෙන ඉන්නවා. ඒ වගේම මේක අහන් ඉඳලා අපිට comments දෙනවා හැම සතියකම. ඉතින් what the classroom මේ තරම් අගේ කරන segment එකක් නිසාම ඔන්න මං හිතුවා අද දවසේ තව චුට්ටක් පස්සට යවන්න. මොකද මං කලින් කිව්වා වගේම සෙනසුරාදා දිනේ කියන්නේ foundation of goodness එකට ඉතාමත්ම කාර්යබහුල දිනයක්. එදාට අපේ ස්වේච්ඡාදායකත්වයේ සපයන අය, ඒ වගේම අපි වනරඹන්නේ අය මේ හැමෝම එදා සෙනසුරාදාට මේ ස්ථානයට එනවා. ඉතින් ඒ වගේ අද අපි සුවිශේෂී චරිතයකට මේ ස්ථානයට එන්න කිව්වා. ඉතින් අද ඔහු වේලසනින්ම ඇවිත් ඉන්න මේ ස්ථානයට. ඉතින් අපි හිතුවා තවත් අපූර්ව සෙග්මන්ට් එකකට යන්න. ඔබ දන්නවා ගැමි සතුට සෙග්මන්ට් එක. අපි ගැමි සතුට සෙග්මන්ට් එක ආරම්භ කරන්න තමයි සූදානම් වෙන්නේ. මේ ගැමි සතුට තුලින් අපි කියන්නේ ග්‍රාමීයව අපි විසින් සාර්ථක කරපු චරිතයන් පිළිබඳව කියන එක ඔබ දැනටමත් දන්නවා. මොකද පහුගිය සතිවලත් අපි එහෙම කතා කරා. අද දවසේදීත් සුවිශේෂී චරිතයක් මැදිරියට ඇවිත් ඉන්නවා. මං ආයුබෝවන් කියලා ඔහු පිළිගන්න. ඔහු ගැන මුකුත් කියන්න කලින් මම මුලින්ම පිළිගන්න ඔහු ආයුබෝවන් කියලා මැදිරියට. ආයුබෝවන්. ආයුබෝවන්. හරි. අද දවසේ මැදිරියට ඇවිත් ඉන්නේ Foundation of Goodness එහෙමත් නැත්නම් ගුණ ජය සතුට පදනම හරහා සාර්ථක වුණ තවත් සුවිශේෂී චරිතයක් තාරකද සිල්වා. තාරක මම තාරකද සිල්වා කියලා නිකන් හඳුන්වා දෙන්නද? එහෙමත් නැත්නම් ගෘහ ප්‍රවීණ විශිෂ්ට ගෘහ නිර්මාණ ශිල්පියෙක් කියලා හඳුන්වා දෙන්නද? මට කියන්න කොහොමද මං හඳුන්වා දෙන්න ඕන? මං කැමතියි මට තාරකද සිල්වා කියනකට. මොකද ඒක මගේ ප්‍රොෆෙෂන් එක ආකිටෙක්චර් කියන්නේ. ඔව්. කොහොම කතා කරත් ඒක ප්‍රශ්නයක්. කොහොම කතා කරත් අපි කතා කරන්නේ තාරකටම තමයි. හරි. ඉතින් කොයි විදියෙන් කතා කරත් තාරකමයි. ඉතින් පදනමෙන් බිහිවෙච්ච ඉතාමත්ම අපූර්ව ගෘහ නිර්මාණ ශිල්පියෙක් තමයි තාරකද සිල්වා කියන්නේ. අපි කලින් සතියේ ගෙනාවා ප්‍රවීණ ඡායාරූප ශිල්පියෙක්. ඊට කලින් සතියේ ගෙනාවා තවත් ප්‍රවීණ ඡායාරූප ශිල්පියෙක්. ඔන්න අද ගෙනත් ඉන්නවා ගෘහ නිර්මාණ ශිල්පියෙක්. කුශල් ගුණසේකර මහත්මයා නිහඬව බලාගෙන ඉන්නවා හරිම සතුටකින්. මොකද මේ ඔහුගේ නිෂ්පාදන. මම එහෙම කිව්වොත් මම නිවැරදි. මොකද ග්‍රාමීයව එන දරුවා පොලිෂ් කරලා නිවැරදි දිශානතියට යොමු කරන චරිතයක් තමයි ඒ. කුශල් ගුණසේකර මහත්මයාගේ නිවැරදි දිශානතියේ ගියපු තවත් සාර්ථක චරිතයක් තමයි තාරකද සිල්වා. ඔබතුමත් කතා කරමු. ඔව් මම හිතන්නේ මේ අතිවිශිෂ්ට සාර්ථකත්වයක් ලැබලා තියෙනවා තාරක. ඉතින් තාරකගේ ඒ ගමන ගැන මම හුඟක්ම සතුට වෙනවා. ඒ ගැන කල්පනා කරලා මට සතුට නිතරම ලැබෙනවා. ඉතින් මම කියන්න ඕනේ මොකද අපි ගම්වලට ගිහිල්ලා ගම්වල මේ අවස්ථාව පහසුකම් ලබා දෙන්නේ අතිවිශිෂ්ට කුසලතාවයන් තියෙන දරු දැරියන් ඉන්නවා. ගොඩාක් දෙනෙක්. නමුත් ඒගොල්ලොන්ට අර කැමි පරිසරයේ ඒගොල්ලොන්ට තියෙන අදිෂ්ඨානය සමහර වෙලාවට ඉෂ්ට කරගන්න බැරි හේතු කාරණා නිසා ගුණජය සතුට පදනමෙන් නිතරම හිතන්නේ අපි ගිහිල්ලා ගම්වලට මේ එක එක අවස්ථාවන් ලබා දුන්නම ඒගොල්ලොන්ගේ කුසලතාවයන් අනුව යොමු වෙලා ඉදිරියට යන්න මාර්ගෝපදේශකත්වයක් අනිවාර්යයෙන්ම ලබා ගන්න පුළුවන් කියලා. ඉතින් මට මතකයි මේ ඇත්තටම තාරක මම හිතන්නේ අවුරුදු 18ක් වෙන්න ඇති අපේ පරිගණක මධ්‍යස්ථානට ආවා. පරිගණක මධ්‍යස්ථානට ඇවිල්ලා එතුමා පරිගණක පාඨමාලාව හැදෑරුවා. නමුත් ඊටත් වඩා එතුමාගේ අති විශිෂ්ට හැකියාවක් තිබුණා මේ චිත්‍ර ලස්සනට අඳින්න. අර පෙන්සිල් ඩ්‍රොයිං මම දන්නේ සිංහලෙන් කොහොමද කියන්නේ කියලා. පෙන්සිල් ආර්ට්. ඔව් පෙන්සිල් ආර්ට් කියලා ඒ කොහොම හරි ලස්සනට ඒවා නිර්මාණය කරා. කරලා මට ඇවිල්ලා දවසක් පෙන්නවා. පෙන්නලා කිව්වා
මේ මට මොකක් හරි මම හිතන්නේ ඇඳලා දුන්නා. ඔව් ඇඳලා දුන්නා. ඉතින් ඇඳලා දීලා මත් එක්ක කතා කරලා මට මං ඉතින් ඇහුවා මේ තාරක දැන් මොකද්ද ඔයාගේ තියෙන අනාගතයේ දැක්ම මොන වගේ දෙයක්ද ඔයා කලමනාකාරත්වයක් අනුව යන ගමන මොකද්ද කියලා. එතකොට මට නොපිරිහෙලා එක විදියටම කිව්වා මට ගෘහ නිර්මාණ ශිල්පියෙක් වෙන්නම ඕනේ කියලා. එතකොට මට මතකයි කියනවා එහෙනම් ඉතින් දැන් විශ්වවිද්‍යාලයට යන්න බැරි වුණොත් ඔයාලට යන්න තියෙන්නේ මෙතන City School of Architecture කියලා. City School of Architecture කියලා. හැබැයි එතන හරි ලොකු මුදලක් වැය වෙනවා. එතකොට මම හිතන්නේ තාරක වැඩි ඉංග්‍රීසි කතා කරෙත් නැහැ. නමුත් මටත් ඒක මගේ හදවතට හරියට දැනුණා. ඉතින් අර නිතරම අනුන්ගේ දුක දැක වුණවන හදවතක් ඇති නිසා මම හිතුවා කොහොම හරි දැන් මෙතුමාට මේ පාසලට යන්න ගෘහ නිර්මාණ ශිල්පී ශාස්ත්‍රය ඉගෙන ගන්න පාසලකට යන්න කොහොම හරි මේ සම්පත් ටික ලබා දෙන්න ඕන කියලා. ඒතකොට සම්පත් පොඩි ගාණක් නෙවෙයිනේ. අවුරුද්දකට මතකයි ඒ කාලේ දැන් මේ අවුරුදු 6ක් 7ක් විතර යනවා. දැන් ලක්ෂ 20ක් විතර යනවා අවුරුද්දකට. එතකොට මම මාත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා ගොඩාක් ධනවත් සම්පත් ඇති මහත්තුරු. ඉතින් මම ඒ වගේ හරි මහත්තයෙක් හොයාගත්තා. ඒ මහත්තයා දමිල මහත්තයෙක්. එතකොට මේ මහත්තයා දොස්තර මහත්තයෙක් හරිම පරිත්‍යාගශීලී දායකත්වයක් දෙන්න හරි කැමති ඕනම දෙයකට සුළුයෙන් වුණත් හරි ඉල්ලුවත් කවදාකවත් නෑ බෑයි කියන්නේ. ඉතින් මම එතුමාට කතා කරලා කිව්වා මම හිතන්නේ ඔබතුමාට අනාගතේ හරි විදියට යෝජනා මේ ආයෝජනයක් කරන්න ඕන නම් හැමදාම තෘප්තිය ලබන්න මේ දිහා බැලුවොත් මම හිතන්නේ ඔබතුමාට ලොකු ජයග්‍රහණයක් ලැබෙයි තමන්ගේ සතුට එක්ක ජීවත් වෙන්න අනාගතේ මේ ගැන හිතලා. ඒක මොකද්ද කියලා. එතකොට කිව්වා මම මෙහෙම මේ ශිෂ්‍යයෙක් ඉන්නවා. මේ ශිෂ්‍යයාට ගෘහ නිර්මාණ ශිල්පියෙක් වෙන්න අවශ්‍යතාවයක් තියෙනවා. ඉතින් කියලා මේ ප්‍රශ්න ඇහුවම ඔක්කොම ටික කියලා දුන්නා ලස්සනට. කියලා දුන්නාට පස්සේ එතුමා කිව්වා කිසිම ප්‍රශ්නයක් නැහැ. මම මේ දායකත්වය පරිත්‍යාගශීලීභාවයෙන් මේක මම බාර ගන්නවා කියලා මේ අනුග්‍රහය. එතකොට මෙතුමා ගියා. මම හිතන්නේ සම්මුඛ පරීක්ෂණ කීපතාවකට ගිහිල්ලා කොහොම හරි තේරුණා. තේරලා ඉවරලා ඉතින් අද මේ කෙටියෙන් කිව්වොත් මම දැන් අවුරුදු 6-7කට පස්සේ අතිවිශිෂ්ට විදියට දැන් මම හිතන්නේ මාස්ටර්ස් උත් කරලා ඉවරයි. ගෘහ නිර්මාණ ශිල්පියෙක් වෙලා දැන් අපේ shop goodness කියන ගොඩනැගිල්ලත් ලස්සනට නිර්මාණය කරලා තිබුණා. හැමෝගෙම සිත ඇදී යනවා. නවසීලන්තේ තානාපතිතුමා තමයි මේක ඇත්තටම විවෘත කරේ. ඉතින් එතුමාත් මෙතුමාගේ කතාව අහලා හරිම පැහැදුනා. ඉතින් මේක තමයි ගම්මානවල තියෙන තියෙන සම්පත්. එතකොට මෙතුමාට අපි හම්බුන් නැත්තම් මම දන්නේ කොහේ මෙතුමා නවතීද කියලා. මෙතුමාගේ ගමන සමාලට යන්නත් තිබුණා. මම මට ඒක හරියට කියන්න බෑ. නමුත් මෙතුමාගේ කුසලතාවයන් අපි හරියට අඳුනාගෙන හරි පැත්තට යොමු කරපු නිසා අද මේ පැත්තෙන්ම මම හිතන්නේ මේ වගේ ගෘහ නිර්මාණ ශිල්පීන් කෙනෙක් මම මේ ළඟ පහල මේ විදියට මේ විශේෂයෙන්ම මේ කියන්නේ අපි කියමුකෝ ඩිග්‍රියක් අරගෙන ඒ කියන්නේ ඉදිරියට ගිහිල්ලා මාස්ටර්ස් ඒ පැත්තෙන් දියුණු වෙලා ගියපු ළමෙක් මම මේ පැත්තෙන් තාම දැකලා නැහැ. ඉතින් ඒක නිසා එතුමාගේ ලොකු දස්කම් සහ එතුමාගේ දැනුමත් එක්ක මම හිතන්නේ මෙතුමා මම හම්බුණා මේ අතිවිශිෂ්ට ගෘහ නිර්මාණ ශිල්පියෙක් උගාක් දැනුමක් තියෙන අත්දැකීමක් ඇති අංජලේන්ද්‍රන් කියලා මහත්තයෙක් මෙතුමාත් එක්කත් වැඩ කරලා තියෙනවා. ඒ කියන්නේ මෙතුමාට උගන්ලත් තියෙනවා. එතුමාත් මට කිව්වා මෙතුමාගේ චිත්‍ර ඇඳීමේ හැකියාව එයා හුඟ දෙනෙක් දැකලා නැහැ කියලා කිව්වා. ඉතින් මට හරි සතුටක් ලැබුණා ඒ වෙලාවේ. මොකද එතුමා දැක්කා අපි
ගුණජසතුරු පදනම මෙතුමාට දීපු අනුග්‍රහය ගැන හුඟක් අපිට ප්‍රශංසා කරා. එතුමා කිව්වා මෙතුමාට හරි ලොකු ගමනක් තියෙනවා මේ පැත්තේ. ඒක නිසා මට හරි සතුටුයි දැන් අපේ ගොඩනැගිල්ලක් තියෙනවා නම් අපේ යම්කිසි නිර්මාණශීලී යම්කිසි සැලැස්මකට මොකක් හරි අපි ගේන්න ඕන වුණොත් එහෙම එතුමාට කතා කරලා එතුමා විශේෂයෙන් අපිට ගුණගරුක භාවයෙන් ඒ ලබා දෙනවා කිසිම කතාවක් නැතුව. ඉතින් ඒක නිසා අපි හරි සතුටක් ලබනවා මෙවැනි චරිත අපි හඳුනාගෙන ඉදිරියට ගෙනල්ලා යන්න පුළුවන් වූ ගමන ගැන. ඔව් තාරක මං හිතන්නේ මේ කතා බහට ලස්සන ආරම්භයක්. කෙටියෙන් වුණත් කොහොමද තාරකගේ ගමන ගැන කුශල් ගුණසේකර මහත්මයා දැක්ක විදිය, කොහොමද පදනමට සම්බන්ධ වෙච්ච විදිය සහ තාරක අද ඉන්න තැන ගැන මං හිතන්නේ තාරක ඔයා කියන කලින් මහාදු පැහැදීමක් සහ පැහැදිලි කිරීමක් කුශල් ගුණසේකර මහත්මයා ලබා දුන්නා. මං හිතන්නේ ඒ මොකද ඔබ නොමැති වුණත් මොහු හැමදාමත් ඔබ ගැන මේ විදිහටම අප මොන කාර්යයකට ගියත් ඔබව සිහිපත් කරනවා. මොකද ඒක ඔහුට තමන්ගේ ඇඟින් වෙන එහෙමත් නැත්නම් සවංව එන විස්තර කිරීමක්. මේක ඉංග්‍රීසියෙන්ුත් පොඩ්ඩක් කිව්වොත් හොඳයි නේද? මේ තාරක කතා කරන්න ඉස්සෙල්ලා මොකද හුඟක් ඉංග්‍රීසියෙන්ුත් සමන් දෙන ගොඩාක් ඉන්නවනේ. ඉතින් the foundation of goodness actually the mandate is to try and bridge the gap between urban and rural sectors, and because we see lots of talent out there in villages, enormous skills, the ability to do something really great if they get that opportunity. The training, exposure and the facilities is unbelievable. So I met Taraka when he was studying at our computer training center. But more than that, I think in gratitude he came and gave me a lovely drawing which I thought was spectacular. And so when I asked him at the time, he didn't speak much English, but because he was coming from a very rural backdrop, but had that amazing talent. So if we have equal rights or equal opportunities or whatever, he would have, he needn't have come here. But then when I asked him what he wanted to be, he straight away, without batting an eyelid, without any hesitation, he said, I want to be, sir, an architect. So we discussed and how to do this, because he was not going into the university. There is a city school of architecture in Colombo, and there is actually 2 million rupees at the time, 6-7 years ago, every year, the annual subscription to learn. So I managed to speak to Dr. Nagendran, a terrific philanthropist who's never saying no, and he took this challenge, or more than the challenge, I think he really wanted to make him an architect. So he sponsored him, by paying 2 million rupees every year for about 6 to 7 years. And what I probably didn't say in Sinhalese is that, when you go to City School of Architecture, all the very influential, resourceful, wealthy children only come to attend City School of Architecture, because it is them who actually can pay to become an architect and learn, So he was one who came from the village, and I remember him, tucking up his computer and all the drawings, getting into the Runukumari early morning, coming back in the Samudra Devi late in the evening. So he probably would come back to his village around probably 7:38, and then he would leave again by 5:30, 5:45 in the morning to get to Colombo. Whereas probably, all the children who were attending, who were his colleagues, were picked up by, vehicles and led a very luxurious life. So from that standpoint, he worked really very hard. I saw him every year. He used to come and see me 2-3 times and give me an update, the progress and all of that. And he was also drawing from time to time. And then today, to cut a long story short, he's become an architect. He got through his first degree
and then he did masters, I think, for 2 years. Now he's completed that as well very successfully. Now we rejoice in all the drawings that he does. Even the shop goodness that we created, the latest development came from him with a very new innovative architectural design that I take a lot of pride in. So and whenever we want him to do a village heartbeat empowerment center, we ask him to look at that concept. We have 15 now, and we have a couple more on the drawing board, and we go to him and say, Targa, can you fine tune this, because he knows our template and he does it to near perfection. And we are so happy that we made him an architect, and it's actually working very well for the Foundation of Goodness as well. Any sports academy plans that we have, we go to him all the time, so he's never saying no in gratitude. And forget that, but his family and his friends, his relatives are so proud that he's become a fully fledged architect in a village. ඉතින් ඔන්න ඔය විදිහට තමයි තාරක ගැන අපි වහන් ඉන්න ඉංග්‍රීසි මාධ්‍ය අහන් ඉන්න අයට කුෂල් ගුණසේකර මහත්මයා කිව්වේ හරි. තාරකගේ කතාවට ලස්සන මූලාරම්භයක් එතුමා ලබා දුන්නා. තාරක දැන් එතුමා කිව්ව හරි අපූර්ව කතාවක් මම ඒකට හරි මාසය තුන ඔබට ගුණජය සතුට පදනම එදා හම්බ වුණේ නැත්නම් ඔබගේ දක්ෂතාවය හරි විදිහට අඳුරගෙන සහ ඔබ ඒට අපේ අනුග්‍රහයක ඉල්ලපු පමණින් අපේ කුෂල ගුණසේකර මහත්මයා එය ඔබට ලබා දීලා ඔබව නිවැරදි දිශානතියට යොමු නොකළා නම් අද මොකක් වෙයිද තාරක? අපි එතනින් පටන් ගමු. ඇත්තටම ආකිටෙක් කෙනෙක් නම් වෙන එකක් නෑ. ඒක මම හොඳ ආකාර දන්නවා. හැබැයි ඉතින් මට තියෙන හැකියාවෙන් මම යම්කිසි වෘත්තියක යෙදෙයි කියලා මම හිතනවා. ඒත් මගේ ඇත්තම විදිහට මගේ ආසාව, මගේ එකම අරමුණ උනේ ආකිටෙක්චර් වාස්තු විද්‍යාඥයෙක් වෙන එක. ඒකට මූලික අඩිතාලම දාලා මාව අද වෙනකන් ඒ වගේම ඉස්සරහටත් මාත් එක්ක ඉන්නේ කුෂිල් සර්, ඒ වගේම ડોක්ටර් නාගේ. ඇත්තටම මේ දෙන්න ඇතුළු තව ෆසාන මිස් නිතරම මමත් එක්ක මගේ හැම දෙයකටම ඉඳගෙන මට හැම දෙයකටම ඇඩ්වයිස් දෙන්නේ ෆසාන මිස්. මේ තුන් දෙනා නැති වෙන්න ඇත්තටම අද මම මෙතන නෑ. අද ඔයාලත් එක්ක මෙහෙම කතා කරන්නෙත් නැති වෙන්න පුළුවන්. මොකද මම මෙතනට අද එන්න හේතුව මට මේ පදනමෙන්ම ලබා දුන්නු අනුග්‍රහය නිසා. ඒක තමයි ඉතින් මට කියන්න තියෙන්නේ. හරි තාරක. ඉතින් ඔන්න ඒ විදිහට මම අහපු ප්‍රශ්නෙට හරියටම තාරක උත්තරයක් දුන්නා. ඔව්. මම ආකිටෙක්චර් කෙනෙක් එහෙමත් නැත්නම් ගෘහ නිර්මාණ ශිල්පියෙක් වෙන්නට තිබුණේ නැහැ. මොකද ඇත්ත. සමහර කට්ටිය ඉන්න කොච්චර දේවල් වලට තාරක දක්ෂ වුණත් ඒකට නිවැරදි මඟ පෙන්වීම සහ ඒකට ගමනට යන්න අවශ්‍ය කරන දේවල් නොදෙමින් අපි යන දිශානතිය ගොඩක් වෙලාවට වෙනස් වෙනවා. එතකොට ඔබට හරිම තැන හරිම වෙලාවෙදි මුණ ගැහුණා. මම නිවැරදිද? ඔව්. හරි. මම ඔබෙන් දැනගන්න කැමතියි. තාරක අද වෙත් ඉන්න තැනට ඒ යන්න ඔබ දිගු ගමනක් ගියා. ඒ ගමන අපිට කෙටියෙන් මතක් කරමු. කුෂල් ගුණසේකර මහත්මයා පැවසුවා. මමත් ඔබගෙන් චුට්ටක් දැනගන්න කැමතියි. ඔබ ඊට වඩා වෙනස් දෙයක් තියෙන්න පුළුවන් සමහරක් වෙලාවට. ඒ හා සමානව දෙයක් තමයි මට කියන්න තියෙන්නේ. මම මගේ උසස් පෙළේ අවසන් කරලා මම එනවා මේ ෆවුන්ඩේෂන් එකට කම්පියුටර් කෝස් එකකට. එතකොට මම කුෂිල් සර් අඳුනා ගන්නවා. එතකොට මට හොඳට අඳින්න පුළුවන්. මම පොඩි කාලේ ඉඳන් මට චිත්‍ර අඳින්න පුළුවන්. මම හිතන්නේ මම මතක විදියට මම දුන්නා කුෂිල් සර් පෝට්‍රේට් එකක්. ඒ දවස්වල ඇඳලා. ඒකම මම දිගින් දිගට මගේ හැකියාව මම එයාලට පෙන්නුවා ෆවුන්ඩේෂන් එක කුෂිල් සර්ට ෆසාන මිස්ටර්. එතකොට ඒ අය තමයි මට මගෙන් ඇහුව එකපාරක් එක දවසක් මාව එක ෆන්ක්ෂන් එකකදී මාව දැකලා මගෙන් ඇහුවා තාරක ඔයා මේකෙන් ඉදිරියට මොකද්ද කරන්න ඉන්නේ කියන එක. ඔව්. එතකොට මම කිව්වා මම කැමතියි කියලා වාස්තු විද්‍යාඥයෙක් වෙන්න. එතකොට එහෙමද මොකක්ද ඒකට කරන්න තියෙන්නේ කියලා මම කිව්වා. එතකොට මට මගේ A level results ඉඳලා මට යුනිවර්සිටි යන්න බෑ. ඒත් එක තැනක් තියෙනවා City School of Architecture කියලා. මට එතනට යන්න පුළුවන් නම් මට මගේ ඩ්‍රීම් එක සක්සස් කරගන්න පුළුවන් කියලා. ඔව් සාර්ථක කරගන්න පුළුවන්. ඊට පස්සේ මොකද උනේ? ඔහොම ටික දවසක් යනකොට මම ඇප්ලිකේෂන් මම ෆිල් කරලා
ඇපිටියුඩ් ටෙස්ට් එක තියෙනවයි කියලා කොහොම හරි මම සර්ට කිව්වා. පාරකෝ සර් මට ඇපිටියුඩ් ටෙස්ට් එකට යන්න ප්‍රශ්නයක් නැහැ. එතකොට සර්ගේ පැත්තෙන් වෙන්න ඕන දේවල් ටික සර් කරගෙන ගිහින් තිබුණා. ඩොක්ටර් නාගේ කියලා මට ඔහු තමයි මට අනුග්‍රහය දක්වන්න මේකට. ඔබගේ ගමන යන්න ඔබට උදව් කරන්නේ මූල්‍යමය අනුග්‍රහය ලබා දෙන්න. මූල්‍යමය අනුග්‍රහය ලබා දෙන්නේ. එතකොට ඔහු සම්බන්ධ කරගෙන තියෙනවා මට ස්පොන්සර් කරන්න, මට අනුග්‍රහය ලබා දෙන්න. ඒ වෙනකොට මම ඇපිටියුඩ් ටෙස්ට් එක ප්‍රායෝගික පරීක්ෂණය පහස් වෙලා මම ඒ කියන්නේ එම ස්කූල් එකේ එක වසරට ඇතුළත් වෙනවා. එහෙම තමයි පටන් ගන්න. හරි, ඒ විදිහට පටන් ගන්න තාරක දැන් වාස්තු විද්‍යාඥයෙක් වෙන්න තමයි ඔයාගේ අදහස තිබුණේ. ඔබ ඒ අදහස කොහොමද ඒ අදහසට පනපවන්න පටන් ගත්තම මගදී අතහරින්න හිතුනේ නැද? ගොඩක් අය අපි හොඳ ජවයකින් මුලදී පටන් ගන්නවා තාරක. මම අනිවාර්යයෙන්ම මගේ උදාහරණයක් විදිහට මගේ ඩිග්‍රී එකේම නැත්නම් මගේ උපාධිය මම අනිවාර්යයෙන්ම ග්‍රැජුවේට් කෙනෙක් බවට පත් වෙන එක අවසන් කළා. හැබැයි මගදී බාධක වෙනවා, කම්කටොළු වෙනවා. තාරක, ඔයාටත් මගදී බාධක ආවේ නැද්ද? කම්කටොළු ආවේ නැද්ද? අපි කතා අරින්න ඕනේ කියලා හිතුනේ නැද්ද? මට මෙහිමයි. මට ඇත්තටම ආකිටෙක්චර් කරන්න බැහැ කියලා හිතුණා දෙවෙනි දවසේදී. දෙවෙනි දවසේදී. ඒක මාරම ඒ කියන්නේ පීඩනයක්. ඒක මට අලුත් දෙයක්. ඒ වගේම ලොකු පීඩනයක්. මම ඇත්තටම ගෙදර ඇවිල්ලා ඇඬුවා. මං කිව්වා මට මේක කරන්න බෑ. එහෙම කිව්වා පස්සේ මං හැබැයි ඊට පස්සේ එදා එහෙම අඬලා රෑ නිදාගන්නකොට මං කල්පනා කරා මම මෙතන මම ආසම දේ මට මේක කරන්න බැරි නම් මේක මගේ ජීවිතෙනුත් මට ඇත්තටම වැඩක් වෙන්නේ නැහැ කියන එක. ඒ තරම් තද බල තීරණයකට ආවා. ඔව්. එතකොට මං කල්පනා කරා මම මේක කරන්නම ඕන. කරලා හැබැයි මං දෙවෙනි තුන්වෙනි දවසෙත් මම ස්කූල් එකට ගියා. එදා ඉඳගෙන බාධක ගොඩක් ආවා. හැබැයි මම මේක නැවැත්තුවේ නැහැ. ගොඩක් බාධක ආවා. ආර්ථික ප්‍රශ්න ආවා, දෙමව්පියන්ගේ ලෙඩ රෝග හින්දා මට ඒක අතාරින්න වෙන තැනකටම ඒ වගකීම් ගැන බලනකොටත් හැබැයි මම කොහොම හරි මම මගේ අරමුණට මම කොහොම හරි ගියා. ගිහිල්ලා මම කොහොම හරි දැනට ඩිග්‍රී එකයි මාස්ටර් එකයි දෙකම කම්ප්ලීට් කරලා චාර්ටර්ඩ් ආකිටෙක්ට් එක්සෑම් එකට ඉදිරිපත් වෙන්න බලාගෙන ඉන්නවා. දෙවෙනි දවසෙන් ගෘහ නිර්මාණ ශිල්පය තාම මුකුත්ම නොවි ක්ලාස් එකට ගියේ දෙවෙනි දවසේම ගෘහ නිර්මාණ ශිල්පය පාවෙලා ගෙදර නවතින හදපු තාරක තමයි අද වෙද්දි ඩිග්‍රී එකත් අවසන් කරලා මාස්ටර් එකත් කරගෙන යන්නේ මේ. ඔව්. හරි. තාරක ඔන්න අතහරින්න හිතන අයට ඔයා දෙන්න පුළුවන් පණිවිඩයක් ඔයාට දෙන්න හොඳම අවස්ථාව මේ. කාට හරි ජීවිතේ යම්කිසි තැනකදී අපි උගෙන ගන්න දෙයක් එහෙම නැත්නම් තමන්ගේ ජීවිතය හෝ වේවා. අතහරින්න හිතන තැනකදී මොකක්ද අපි කරන්න ඕන? මෙහෙම අතාරින්න කරන තැනකදී පොඩ්ඩක් ඉවසන්න ඕන. මොකද අපි දෙයක් පටන් ගත්තොත් ඇත්තටම ඒක ඉවර කරන්න ඕන. යම්කිසි ඔයාට ටිකක් දිගටම ඔයාට මොකක් හරි අදහසක් එනවා නම් මට ගැළපෙනම ජොබ් එක මේක, මට ගැළපෙනම ශාස්ත්‍රය මේක කියලා හිතනවා නම් බාධක එනවා. ඕනම තැනකදී බාධක එනවා. ඕනම තැනක් වෙද්දී ඒක නිකන් හිටියත් බාධක වෙනවා. අපි වැඩ කරත් බාධක වෙනවා. පාරයන් කොට බාධක වෙනවා. එහෙමයි කියලා නැතුව යම්කිසි දෙයක්, යම්කිසි අරමුණක්, යම්කිසි කෝස් එකක් හෝ යම්කිසි බිස්නස් ව්‍යාපාරයක් වුණත් එක දිගට කරන්න ඕන. ඒක ඇතුලේ තියෙන ප්‍රශ්න වලට ඒක ඇතුලේම උත්තර හොයාගන්න ඕන. නැතුව අපි ඒක ගිව් අප් කරලා නෑ මට මේක හරියන්නේ නෑ. ඒකින්ද මේක අයින් කරලා වෙලා වෙන දෙයකට යන්න එපා. මොකද මේතන ඇත්තටම අවශ්‍ය දෙයක් ඉගෙනීමට, ඒ වගේම ව්‍යාපාරයකට, රැකියාවට අවශ්‍යම දෙයක් තමයි එක්ස්පීරියන්ස් එක. අත්දැකීම. එතකොට එක්ස්පීරියන්ස් එක කියන එක තනින් තැනට කැඩුනොත් ඒක අපේ සාර්ථකත්වයට ලොකුවටම බලපානවා. අනිවාර්යයෙන්. ඉතින් ඒකයි මට අපේ ගෙදරින් ඇත්තටම ආකිටෙක්චර් කරන එකට ලොකුවට කැමති වුණේ නැහැ. මොකද ඒ කැමති නෝනේ ගෙදර අයට එක තේරුමක් ඇතිවද? එහෙම නැත්නම් ඔබට යන්න අපහසු වෙයි කියලා හිතලාද? නෑ. එයාලට එකක් තේරුමක් නැහැ. මොකද අපේ ගැමි පරිසරයත් එක්ක තියෙන දෙයක් තමයි දරුවෙක් වුණාම ඉගෙනගෙන රජ ජොබ් එකක් කරන්න ඕනයි. එහෙම නැත්නම් ડોක්ටර් කෙනෙක්, එහෙම නැත්නම් ටීචර් කෙනෙක්, නැත්නම් ඉංජිනේර් කෙනෙක් ඔය පැත්තට ඔය වෘත්තීන් තුන විතරයි ගොඩක් අය දන්නේ. එතකොට මම ඉතින් අපි යාළගේ කැමැත්ත නිසා මම ඔය කාල සීමාවෙදී මම ශ්‍රී ලංකා තැපැල් දෙපාර්තමේන්තුවට රැකියාවට යන්න සම්මුඛ පරීක්ෂණ සියලුම
දේවල් පාස් වෙලා අපොයින්ට්මන්ට් ලෙටර් එකත් ඇවිල්ලා තියෙද්දි තමයි මම මේ ඩිග්‍රී එකට යන්නේ. එතකොට ලොකු ප්‍රශ්නයක් ගෙදරින් එන්න ඇති. ඇත්තට ඔව් ලොකු ප්‍රශ්නයක් ආවා. මොකද්ද මේ කරන්නේ? මේ ඉගෙන ගන්න රැකියාවක් කරන්න ඕන කාලේ ඉගෙන ගන්නවයි කියලා මට කිව්වේ. පළවෙනි එක ඒක ඊට පස්සේ රැකියාවක් ඇවිත් ඊදි මොකකටද මෙයා යන්න හදන්නේ? දෙවෙනි එක වේවි. ඉතින් මට එහෙමයි. දැන් මම එතන පොඩ්ඩක් මුරණ්ඩු වුණා. මොකද මගේ ආසාව. මොකද මම හිතනවා යම්කිසි මිනිස්සෙක් තරුණයෙක් හෝ වේවා ළමයෙක් වැඩිහිටියෙක් හෝ යම්කිසි කැමති දෙයක් එක්ක ඉදිරියට යන්න තියෙනවා. උන්ගේ ජීවිතේ සතුටින් ගෙවා ගන්න පුළුවන් වෙන්න පුළුවන්. අනිවාර්යෙන් උන්ට යන්න ඉඩ දෙන්නත් ඕන. ඔව්. ඉතින් තාරක ඔන්න හරි රසබර කතාවකට ආවා. මොකද තාරක ගොඩක් තැන්වල මම දැකලා තියෙනවා අපොස සාමාන්‍ය පෙළ විභාගයෙන් පස්සේ උසස් පෙළ හදාරන්න යන ළමයාට ගෙදරින් ඕනම දෙමාපියෙක් කැමතිනේ වෛද්‍යවරයෙක් මම අර කිව් විදියට වෙනවනම් එතකොට කියන්නේ ඔයා බයෝ ස්ට්‍රීම් එක කරන්න. එහෙම නැත්නම් මැත්ස් ස්ට්‍රීම් එක කරන්න. එහෙම නැත්නම් ඔයා දැන් තියෙනවා ටෙක්නොලොජි මොන හරි ස්ට්‍රීම්. ගොඩක් ඒ වුණාට ඒ දරුවා දක්ෂතාවය දක්වන්න පුළුවන් සංගීතය හෝ වේවා නර්තනය හෝ වේවා වගේ කලා පැත්තට. හැබැයි කිසිම කෙනෙක් කැමති නැහැ නර්තන ශිල්පියෙක් කෙනා කියලා පුංචි කාලේ ඉඳලා කියනවට ගෙදර අය දැන් ලස්සනට චිත්‍ර අදින්න හැකියාව තිබුණත් මේ ගෙදර අය බලාපොරොත්තු වෙන්නේ තමන්ගේ දරුවා චිත්‍ර ශිල්පියෙක් ගන්න. බොහොම කලාතුරකින් තමයි ගෙදරකින් ඒකට කැමති වෙන්නේ. එතකොට මම දකිනවා සමාජයේ තාරක ගොඩක් අය කරන්නේ අර දරුවාට පාත් එක පෙන්නනවා කියලා හරි මාර්ගයේ දෙමාපියෝ පෙන්නනවා කියන මූලාරම්භය නිසාම ඒ දරුවව යොමු කරනවා අර වගේ විද්‍යා විෂයක් හදාරන්න ගණිතාංශයට. හැබැයි දරුවගේ දක්ෂතාවයේ තියෙන්නේ කලාවට. එහෙම වුණොත් මොකද වෙන්නේ තාරක? ඒක ඇත්තටම ලොකු ඩැමේජ් එකක් එන්න පුළුවන් ඒ ළමයට. ඒ දරුවට. ඇත්තටම දෙමව්පිය කෙනෙක් වුණාන් පස්සේ දැනගන්න ඕන ඇත්තටම ළමයෙක්ව හොඳට තේරුම් ගන්න පුළුවන් වෙනවා. හොඳටම විනිශ්චය කරගන්න පුළුවන් වෙන්න ඕන. අනිවාර්යයි. ඊට පස්සේ බලන්න මොකටද මෙයාලා කැමති කියන එක. අර මම මුලින්ම කිව්වා යම්කිසි ශ්‍රේෂ්ඨයක එක දිගටම යන්න ගියොත් ඔවුන් හොඳ තැනකට එනවා. අනිවාර්යයෙන්. තමන්ගේ කැමැත්ත. දැන් ඇත්තටම දැන් ඔයා කිව්වා වගේම කලාව. චිත්‍ර, මියුසික්, චිත්‍ර, සංගීතය, නැටුම් කියන තුන ගම්වල විතරයි මේ පහත්වත් එකට වැටලා තියෙන්නේ. ඒ කියන්නේ පහලට මේක කරන්න හොඳ නෑ, මේක කරොත් ජීවත් වෙන්න අනාගතයක් නෑ. හැබැයි මම කොළඹ ඉන්නකොට මට තේරිච්ච දෙයක් තමයි එතනට ලොකු තැනක් තියෙනවා. අනිවාර්යෙන්. ඒකින්ද මම කියන්නේ ඒ මිනිස්සු හැබැයි අර මම මුලින් කිව්ව දේ කරනවා. එක දිගට ඒ දේ ප්‍රගුණ කරනවා. ඒ ප්‍රගුණ කරන්න මේ මිනිස්සු ලොකු ඒ දෙමාපියෝ ලොකු රුකුහලක් ලබා දෙනවා මේක කරගෙන යන්න. ඉස්සරහට ගෙනියන්න. ඒක තමයි අවසානයේදී යාලා ප්‍රවීණව වෙලා අපේ ගමේ ඊට වඩා දක්ෂතා තියෙන දරුවන්ගේ දක්ෂතාවය නැති වෙලා යන්නේ. ඒක හොඳටම එක්සැම්පල් තියෙන ලහිරු පෙරේරා කියන මියුසිෂියන් ගත්තොත් එයා DS එකේ ඉන්න එක්කෙනෙක්. ඒත් දැන් මම ඉගෙන ගත්ත ධර්මාශෝකේ මියුසික් කරපුවාත් ඉන්නේ ඒ වගේ ලෙවල් එකටම ඉන්නේ. හැබැයි ඒ ලහිරු පෙරේරායි ධර්මාශෝකේ ඉගෙන ගත්ත මියුසික් කරපු එක්කෙනයි ඉන්නේ තැන් දෙකක. ඒකට හේතුව තමයි අර සමහරකට දෙමව්පියන්ගෙන් ලැබෙන බලකිරීමෝ වෙනත් දේවල් හින්දා අනිත් එක ආර්ථික ප්‍රශ්න. අනිත් එක තමයි අර යම් කිසි දෙක අප්ඩේට් එකක් තියෙන්න ඕනේ කියන්නේ. ඒ කියන්නේ සමාජයේ වෙන දේවල්, රටේ වෙන දේවල්, ලෝකේ වෙන දේවල් ගැන ලොකු අවබෝධයක් තියාගෙන ඉන්න ඕනේ. යවත් කාලීන වීමක් තියෙනවා. හරි තාරක අද දවසේදී ඇත්තටම අපි ලස්සන පැත්තකට ගියා. හරිම සමාජයට ගැළපෙන කාලෝචිත දේවල් තමයි ඔබ තුලින් එළියට ආවේ. මොකද අපි මේ වගේ සාර්ථක චරිතයන් අපේ මැදිරියට ගෙන්නන්නේ ඇත්තටම සමාජයට ඔබ තුලින් ගන්න පුළුවන් දෙයක් තියෙනවා නම් අරගන්න. මොකද ඔබ ඔබේ ජීවිතය හදාගෙන ඉවරයි. හැබැයි ඔබට යුතුයකමක් තියෙනවා තව කෙනෙකුගේ ජීවිතය හදන්න. ඒකටයි ඔබ ඔබගේ කාර්යබහුල දවසක වුණත් අද ඒ දේවල් ඔක්කොම යටපත් කරගෙන මේ වෙනුවෙන් සහභාගී වුණේ. ලස්සන පැත්තකට අපි ගමන් කරා. අපිට දවසක් වුණත් කතා කරන්න පුළුවන් සයිඩ් එකක් තමයි අපි කතා කරේ. හරි. මම ඔබෙන් මෙහෙම ප්‍රශ්නයක් අහුවා තාරක. ඔබ ගෘහ නිර්මාණ ශිල්පියෙක්. ඔබ ඇසින් දකින ආකාරයට ගුණ ජය සතුට පදනම ගැන ඔබ දකින්නේ කොහොමද? මොකද ඔබ ප්‍රවීණතාවයක් දක්වනවා චිත්‍ර ඇඳීමට සහ ඔබ වෙනස්ම හැකින් දකින කෙනෙක්. ගෘහ නිර්මාණ ශිල්පිය කියන්නේ ඒ කෙනාට. කොහොමද ඔබ ගුණ ජය සතුට පදනම දකින්නේ? ගුණ ජය සතුට පදනම කියන්නේ යම්කිසි මොළයක් තියෙන යම්කිසි දෙයක් ඉගෙන ගැනීමට හැකියාවක් තියෙන මිනිස්සෙට ජීවිතය සාර්ථක කරගන්න තියෙන හොඳම ආයතනයක්, හොඳම අධ්‍යාපන ආයතනයක්. එතකොට ඇත්තට මෙතන ගොඩක් හොඳ පාඨමාලා තියෙනවා. ඒ හැම පාඨමාලාවකම හොඳට
යම්කිසි ව්‍යාපාරයක් හෝ යම්කිසි රැකියාවකට ගිහිල්ලා තමන්ගේ ජීවිතය සාර්ථක කරගන්න ලොකු අවස්ථාවක් තියෙනවා. ඉතින් මම කියන්නේ මමත් ඇත්තට ෆවුන්ඩේෂන් එකෙන් තමයි කම්පියුටර් ඉගෙන ගත්තේ. ඒ වගේම මම දකිනවා ගොඩක් එක අත්කම් ටෙක්ස්ටයිල් පැත්ත ඊට පස්සේ බේකරි ඊට පස්සේ වගේ ගොඩක් දේවල් වලට මෙතනින් ළමයි ඇවිල්ලා ඉගෙන ගන්නවා. හැබැයි මම දෙයක් කියනවා මේ ඉගෙන ගන්න අය යම්කිසි ප්‍රමාණයක පිරිසක් මේක ව්‍යාපාර පවත්වාගෙන ඒ මිනිස්සුන්ගේ ජීවිත මේ සාර්ථක කරගෙන තියෙනවා. මම කියන්නේ ඒ අයව මෙතන පොඩ්ඩක් ඉස්සරහට ගෙනල්ලා අනිත් මිනිස්සුන්ට ඒ අයව මේක ආදර්ශයක් වෙන විදියට පෙන්නුවොත් ඇත්තටම මේ මට කියන්න තියෙන මේ රටේ ප්‍රශ්නයි කියලා ජොබ් එකක් හම්බ වෙනකම් බලන් ඉන්න නැතුව තමන්ගෙම කියලා ව්‍යාපාරයක් පටන් ගන්න ලොකු පිටුහලක් ගන්න පුළුවන් දා තමයි Foundation of Goodness කියන්නේ. අනිවාර්යයෙන්ම ඔබ කියපු ආකාරය නිවැරදි. අපි ඒක තාරක හැමදාම කරන දෙයක් තමයි අපෙන් සාර්ථක වෙච්ච අපෙන් දැනුමක් ලබාගෙන ජීවිතේ සාර්ථක වුණ චරිතයන් අනිවාර්යයෙන්ම අනිත් අයට හඳුන්වා දීලා ඕන්ව ඊටමත්ම අගය කිරීමකට ලක් කරලා ඕන්ගෙන් අනිත් අයට ගන්න පුළුවන් දේ අරගෙන දෙනවා. ඒක නිරන්තරයෙන් කරන නිසා වෙනදී තාරක ඔයාටත් ඒක අභිප්‍රේරණයක් වෙන්නේ නැත්තේ ඔයාගේ ගමනට. ඔව්. හරි. අවසන් වශයෙන් මම ඔබෙන් දැනගන්න කැමතියි. ඔබ තරුණයෙක්නේ. ඔබ තාරුණ්‍ය නියෝජනය කරන කෙනෙක් වගේම ඔබෙන් මම දැනගන්න කැමතියි කාලින තාරුණ්‍ය ගොඩක් වෙලාවට එක රැලි වලට අහු වෙලා එක අකාලේ එක වැරදි දේවල් වලට කොටු වෙන ප්‍රවණතාවය අපිට දවස් ගානේ නිවුස් එකක් දැක්කොත් ප්‍රවෘත්තියක් ඇහුවොත් අපිට ඒ වගේ දේවල් තමයි ඇහෙන්නේ. එතකොට ඔබ ජීවිතේ ඊටාත්ම බාධක කම්කටොළු නිවැරදි දිශානතිය ටර්නින් පොයින්ට්ස් අරගෙන ඔයාගේ ජීවිතය සාර්ථක කරගත්ත කෙනෙක්. මම ඔබෙන් දැනගන්න කැමතියි ඔබ මොනවාද තාරුණ්‍යයට ඔබ දෙන පණිවිඩය? මට දෙන්න තියෙන එකම පණිවිඩය තමයි මනුස්සකම. මනුස්සකම වගේම කරුණාව, දයාව. මොකද දැන් ගොඩක් අයගෙන් ඒක නැති වෙලා තියෙනවා. තරුණෙක් වුණාම මේ දේවල් ටික තියාගෙන එක අරමුණක් තියාගන්න ඕන. අපිට කාලයක් තියෙනවා. අපි සාමාන්‍යයෙන් A level, O level ඉවරන කාලයක් තියෙනවා. හැබැයි ගොඩක් අයට සමහරක් අයට A level කරන්නෙත් නැති වෙන්න පුළුවන්. එයාලගේ exam fail වෙන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් කරගන්න එපා. ඇත්තටම මට දැන් තේරෙන දෙයක් තමයි O level, A level කියන එක යම්කිසි කඩයිමක් තමයි. ඒ වුණාට ඒක නැතුව වුණත් හොඳ සාර්ථකත්වයක් ලබන්න තරුණයට පුළුවන්. එතකොට මම කියන්නේ ඒ වගේ දැන් මට අවශ්‍ය වුණා කොහොම හරි ආකිටෙක්චර් කරන්න. ඒක නිසා මම ඒක දිගටම කරා. මම වෙන දෙයකට ඔළුව යොමු කරේ නැහැ. මම ඒ ශාස්ත්‍රයේම ගියා. ඒ වගේම තරුණයට මම කියන්නේ යම්කිසි දෙයක් තෝරගන්න. ඒකෙන් ඉදිරියටම යන්න. හරි. බෙහෙවින්ම ස්තුතියි තාරක අද දවසේදී අපිත් එක්ක සම්බන්ධ වෙලා ඔබගේ වටිනා දැනුම විතරක් නෙමෙයි අපි වහන් ඉන්න හැමෝටම ජීවිතයට ගන්න පුළුවන් ලොකු අභිප්‍රේරණයක් ඔබ අපිත් එක්ක එකතු වෙලා අද ගොඩක් වෙලාවක් අරගෙන කතා බහ කරා. බෙහෙවින්ම ස්තුතියි. අවසන් වශයෙන් ඔබට කවුරු හරි මතක් කරන්න තියනවාද? ස්තුති කරන්න තියනවා නම් ඔබට අවස්ථාව. ඔව්, මගේ අම්මා තාත්තට, මගේ නංගිට මල්ලිට නංගි මතක් කරන්න ඕන. ඒ වගේම මම මේ තැනට එන්න මට උදව් කරපු කුශිල් සර්, ෆසාන මිස්, ඒ වගේම ડોක්ටර් නාගේ විශේෂයෙන්ම, ඒ වගේම මේ ෆවුන්ඩේෂන් එකේ වැඩ කරන සියලුම කාර්ය මණ්ඩලය කොළඹ වගේම සීනිගම මේ හැමෝම මම මතක් කරගන්න. මොකද ඒ අයගෙන් වචනෙන් හරි මට ලොකු උදව්වක් ලැබිලා තියෙනවා. මට මේක මේ පාඨමාලාව කරගෙන ඔවුන්ගේ දිරිගැන්වීම, ඔවුන් මට ලබා දෙන යම්කිසි ඒ ආදරය, කරුණාව මාව මේ තැනට ගේන්න ලොකුටම පිටුවහලක් වුණා. හරි. එහෙනම් ඔන්න අද සෝදානම් ගැමේ සතුට සෙග්මන්ට් එක අවසන් කරන වෙලාවත් අපි මතක් කරනම් වෙලාව සවස් 1 පසුවී මිනිත්තු 50ක් ගත වෙද්දී සෝදානම් තාරකට සමුදෙන්න ගැමේ සතුට සෙග්මන්ට් එකෙන් අද දවසේ අපිත් එක්ක සම්බන්ධ වුණේ ගුණජය සතුට පදනමේ තවත් ඉතාමත්ම සාර්ථක චරිතයක් විදිහට අපිට හඳුන්වා දෙන්න පුළුවන් ප්‍රවීණ ගෘහ නිර්මාණ ශිල්පී තාරක ද සිල්වා මහත්මයා. ඔබට බෙහෙවින්ම ස්තුතියි අපිත් එක්ක සම්බන්ධ වුණාට. නැවත දවසක අපි වහන් ඉන්න අයට ඔබගේ කතාව ගෙනෙන්න අපි සෝදානම් වෙනවා. ඒ වගේම අපේ ප්‍රතිලාභීන්ටත්
ඔබත් එක්ක කතා කරන්න අපි අවස්ථාවක් නොබෝ දිනකදී ලබා දීමට සූදානම් වෙනවා තාරක. බෙහෙවින්ම ස්තුතියි අද දවසේ අපිත් එක්ක ඔබේ වටිනා කාලය වැය කරගෙන සහභාගී වුණාට. බොහොම ස්තුතියි මේ වගේ අවස්ථාවක් මට ලබා දුන්න එකට. හරි. එහෙනම් ගිහින් එන්නම් ගැමි සතුට සෙග්මන්ට් එකේ නැවත වරක් ලබන සතියේ හමු වීමේ බලාපොරොත්තු වෙන අදට අපි සමුගන්නම්. රැඳී සිටින අපිත් එක්ක තවත් අපූර්ව සෙග්මන්ට් එකක් අපි ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් දිගටම අපි වහගෙන ඉන්න අපේ Good News Radio. කිරලි කුඩුවේ ලගී උරුළු පංක්ති නාදදී නංගී කිරලි කුඩුවේ ලගී උරුළු පංක්ති නාදදී නංගී නැඹුරු වී බලා කුඩා සුදුවාලා ඔබේ රුවට වශී වෙලානේ යමු නැලවිල්ලේ ඇදී යන්න නදී රිදී තොටිල්ලේ ඇදී යන්න නදී රිදී තොටිල්ලේ කබර ගොයා උගේ සුරතලී සොයා ඇදේ නඟා දිය සුලී කබර ගොයා උගේ සුරතලී සොයා ඇදේ නඟා දිය සුලී කොකුන් කිරි වගේ නැගේ වෙලදිගේ ඔබත් කොකුන් රැළ කැඩයිනේ යමු නැලවිල්ලේ ඇදී යන්න නදී රිදී තොටිල්ලේ ඇදී යන්න නදී රිදී තොටිල්ලේ ඕලු නෙළුම් නෙරිය රඟාලා කිකිනේ හඬන වලා නඟාලා ඕලු නෙළුම් නෙරිය රඟාලා කිකිනේ හඬන වලා නඟාලා ගඟුල් තොටිල්ලේ මල් ඇතිරිල්ලේ මගේ කුඩා ඔරුව පල්කා නැලවිල්ලේ ඇදී යන්න නදී රිදී තොටිල්ලේ ඇදී යන්න නදී රිදී තොටිල්ලේ ඇදී යන්න නදී රිදී තොටිල්ලේ ඇදී යන්න නදී රිදී තොටිල්ලේ
වෙලාව සවස් 1:05 මිනිත්තු 55යි. මේ විදිහට ඔබ අහගෙන ඉන්නේ Good News Radio. තවත් අපූර්ව සෙග්මන්ට් එකකට අපි යන්න සූදානමින් ඉන්නවා. මේ සෙග්මන්ට් එකේදී මම හැමදාම කතා කරනවානේ අපේ ගැමි හද ගැස්ම මධ්‍යස්ථාන ගැන. එහෙමත් නැත්නම් village heartbeat empowerment centers ගැන. ඉතින් මෙන්න මේ centers ලංකාව පුරාම ඔයා දන්නවා 15කට අධික සංඛ්‍යාවක් මේ විදිහ අපි පිටුවල තියෙන ගුණජය සතුට පදනම විදිහට. ඉතින් මේ සෙන්ටර්ස් ඒ විදිහට ක්‍රියාත්මක වෙද්දි මේ සියලුම සෙන්ටර්ස් වලට නායකත්වයේ සපයන නායකතුමත් එක්ක අපි අද සූදානම් වෙනවා අපූර්ව සෙග්මන්ට් එකකට යන්න. මොකද මෙතුමා කෙටි කාලයක් තුලදී ලංකාව පුරා අපේ ගුණජය සතුට පදනම නාමය ප්‍රචලිත කරන්නට හැකියාව ලැබුණු කෙනෙක් එක්ක තමයි අද දවසේ කතා කරන්න වෙන්නේ. ඔහු ඉතාමත්ම දක්ෂ කෙනෙක් වගේම ඔහු කාර්යාලයේ ඉඳගෙන මුළු ලංකාව පුරාම තියෙන මධ්‍යස්ථාන මෙහෙවන්නට ඔහුට හැකියාවක් ලැබිලා තිනවා. ඔහුගේ විශිෂ්ට නායකත්වයේ සහ ඔහුගේ එන ඒ ජවයත් එක්කෙන අපූර්ව දිශානතියත් එක්ක. ඉතින් ඊටමත්ම ගෞරවයෙන් ආදරයෙන් අපි මේ සෙග්මන්ට් එක ආරම්භ කරන්න කලින් මැදිරියට පිළිගන්නවා ගුණජය සතුට පදනමේ අපේ ගැමි හද ගැස්ම මධ්‍යස්ථාන භාරව කටයුතු කරන එඩ්වර්ඩ් එඩින් මහත්මයා දවසේදී මැදිරියට සම්බන්ධ වෙලා ඉන්නවා. අපි එතුමාව ආයුබෝවන් එහෙමත් නැත්නම් වණක්කම් කියලා මැදිරියට පිළිගන්නවා. වණකම්. හරි. ඉතින් එතුමාට සිංහල මට ඔන්න මැදරියට එද්දිම කියපු රහසක් මං කියන්න හදන්නේ. හරිද? එතුමා අද සෙග්මන්ට් එක අපි ඉංග්‍රීසි වලින් යන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. හැබැයි මම පොඩි සාරාංශයක් සිංහලෙන් ඔබට දෙන්න බලාපොරොත්තු වෙනවා. මෙතුමා මැදරියට ආව ගමන් මට කිව්වා මං ඇහුවා ඔයාට කොහොමද ලේසි භාෂාව? මම මේ රහසක් කියන්නේ හරිද? මං ලේසි භාෂාව මොකද්ද කියලා ඇහුවට පස්සේ මං අපි අද කතා කරමු සිංහලෙන් ටිකක්. මට බෑ සිංහල කතා කරන්න. හැබැයි එහෙම කිව්වෙත් එයා සිංහලෙන්. ඒ නිසාම කොහොමද කියලා මං අහනවා සිංහලෙන්ම. කොහොමද ඉතින්? I can speak Sinhala a little bit because I am working with my Sinhala friends. So I can understand Sinhala. Mostly my friends who are working with me, they can understand the way I speak Sinhala. But I am very shy to speak that Sinhala outside people. Because they can't understand what I am trying to tell in Sinhala. So that's what I always skip to speak Sinhala outside people. Definitely. හරි. මම අමාරුවේ දාන්න නැහැ. මමත් එහෙනම් සෙග්මන්ට් එක ඉංග්‍රීසි වලින් කරන්න. මොකද හැබැයි මෙහෙමයි මට හිනාගේ හේතුව තමයි මම සිංහලෙන් කතා කරමුද කියලා අහුවම මෙන්න මට සිංහල කතා කරන්න බෑ කියලා කිව්වෙත් සිංහලෙන් ඉඳ තමයි මම එහෙම කරේ. So that is the word I always used. So I know the meaning of that word. ඔය බොරු කියන්නේ හරිද? මං අද කතා කරනවා සිංහලෙන්. ඔන්න ආලට මම පොරොන්දුවක් වෙනවා කොහොම හරි සිංහලෙන් කතා කරනවා කියලා. හරි. ඉතින් so ready to start a special chat with a special character. Edward Edin, welcome to the cabin with the utmost respect. Thank you. Okay. Edin, we are going to the first questions. This is a very important. Village Heartbeat Empowerment Centers now this very important part of the foundation of goodness. And how we deliver our programs, Edin, would you be able to tell us a little bit more about these centers? Village Heartbeat Empowerment Center. So if you see those words, heart is in that sentence. Yeah. So in our body, heart is main part to function. So likewise, if you go to village, our center is providing most important knowledge, and we are active in that village in a very good way. So that's what we just call our center, like a heart of that village. So if you see Village Heartbeat Empowerment Centers, because of our centers we are delivering the project in a very good way, and village people, they won't get the facilities if we don't have the center in that village. So through our centers, they are functioning in a very good way. So that's what we call Village Heartbeat Empowerment Center in that village. If you take Village Heartbeat Empowerment Center especially, our centers are in some rural villages. Especially if you see the villages, in those villages
village people, they don't have much facilities, and if they want to learn some skill, if they want to learn some knowledge, they have to come to the nearest town or nearest city. But all of the students or all of the youth can come to the nearest town or nearest village. Of course, they can't come because they have to pay for their tuition fee, or they have to pay for their transport, and they have to pay something else. Even if they come to the nearest town to learn this knowledge, sometimes they have to stay in the nearest city. So that will be additional expenses, additional burden to the family and the students. So what Foundation of Goodness thought was, instead of taking the students to outside from the village, we just thought to bring facilities to the village. So that is what we just taking the center with all the facilities, like a computer course and the English course, link language and other school subjects, and the empowerment course and good value initiatives. So that kind of course we are providing to that villages. So when we have that facilities in that village people, they don't want go to outside, and closer village, there are some villages very close to that particular center, so they also can come to that center to learn the English, computer and other extra skills. So after we set up this village heartbeat empowerment center in that village, then that center will be a heart to that village, because we are functioning like a heart in that village, because we are giving free education. Students are coming to the center to learn computers, otherwise they have to go to the outside, and they are coming there to learn English, they are coming there to learn school subject, they are coming there to learn empowerment courses. So they are using that centers as their home. So that is the purpose we are calling the center called Village Heartbeat Empowerment Center. Okay, fantastic explain. Let's move on to the next questions. Currently, how many Village Heartbeat Empowerment Centers has the Foundation of Goodness set up, and where are they located? Tell us a little bit more about these centers and about their programs. In very beginning, Yeah. Foundation of Goodness established the Village Heartbeat Empowerment Centers here where we are standing. So then that centers become center of excellence, because we had opportunity to provide so many facilities, so many skills courses. So the Village Heartbeat Empowerment Center, very first Village Heartbeat Empowerment Centers become center of excellence. Then we moved our Village Heartbeat Empowerment Center to the village which is very close to this Sinikama, called Udumulla. Yeah. So Udumulla Village Heartbeat Empowerment Center, our next center. Then after we change center of excellence, the Udumulla VHE became our first Village Heartbeat Empowerment Center. Yeah. Then so many people got to know, and so many people request for that center, and donors also came forward. Then we start our next center in Ratkama. It also very rural area. Yeah. Which is like a 30 minutes, 45 minutes ride from Sinigama. Yeah. But all two centers are in Gold District. Then gradually we just put up another center in Monaragala. Earlier we had the centers in the village called Kingurukaduwa. Then we just shift that Village Heartbeat Empowerment Center to Monaragala town. After the Monaragala, the Foundation of Goodness thought to set up the Village Heartbeat Empowerment Center in Tamil speaking area after the war. So we
established the center in Sithandi. It is in Batticaloa district. Next, we established the center in Tirukkovil. Tirukkovil falls under Ambara district. Yeah. Then we opened another 3 centers in north. One is in Madagal. Madagal falls under Jaffna. Then another 2, Mullathievu, Otusudan and Murugandi. The both locations come under Mullathievu district. Then another donor who came forward to donate his property to set up the Village Heartbeat Empowerment Center. So that is in Bandarawala. Then after Bandarawala, again we put up the center in Pudiyanakar. Again Pudiyanakar comes under Mullathievu district. Then Tokyo Cements came forward to do the project with the Foundation of Goodness. Actually, Tokyo Cement is doing so many projects with Foundation of Goodness. Likewise, Tokyo Cement came forward to set up the Village Heartbeat Empowerment Center in Dambulla. So we opened another center in Dambulla. After Dambulla, our former cricketer and the world record holder and one of our trustee, Muthya Muralitharan, and he and his company, they thought to put up the another 3 center in upcountry, which is in Hatton and Ragala and Kothmale. So totally, currently we have 14 Village Heartbeat Empowerment Center in 9 districts, and we have another 3 and 4 centers in pipeline to open like before end of May. In the meantime, another 3 centers we hope to open, but it might happen before end of 2023. So right now we have 14 centers and we hope to open another 6 centers before end of 2023. That is amazing. So now I'm sure you have a lot of really special and outstanding stories about the students and the beneficiaries who come to these centers, and also about your coordinators and teachers and how dedicated they are delivering these projects to their region. Can you share some special story with us about them? Actually, when you talk about the staffs and the teachers who are working in our Village Heartbeat Empowerment Centers, they also very kind, and they also very good. They are delivering in a very good manner, and sometimes they are taking their staffs to the center to teach, because of, for example, science lab. So even in some rural schools, they don't have the equipment in science lab. So whether like can students get the opportunity to use that equipment? Of course, no. Therefore, some our teachers, what they are doing, they are taking the lab equipments, their own lab equipments from their home or from their school, and they are taking the equipments to the center, and they ask students to use the equipment and identify that equipment, and they just ask them to find out the purpose of that equipment like that. And if you see some cookery teachers and dressmaking teachers, because some of our students we are giving free education, but some students, they couldn't bring the material to do the practical work. So what our teachers doing, sometimes they will bring the material for that kind of students. Wow. That cookery classes, even that cookery classes, cookery stuffs and ingredients, everything, sometimes teacher, she will bring. When we talk about the coordinators, beyond the coordinators' work, they will travel with the students, because sometimes they can't get the transport to go to home after the classes. So our coordinator and the assistant coordinator, they will take the responsibility, and they will take the student and they will drop at their home. Sometimes if students don't come to the center for the classes, we can't just let
those students to be like that, what we do, we just send our coordinators. Sometimes our coordinators themselves, they will go to the home, they will check what is the reason for the absence. They will ask. Because sometimes students can stop their education due to the financial issue or some personal issue. So we also can't let them to be like that. We have to find out the reason, and coordinator will update us about the reason. Then Foundation of Goodness will look for the way to support that students to continue the education. In the meantime, we can say security, we can say watchman. So beyond that, their work, they have some passion to do the home gardening work. They have some passion to maintain our village heartbeat empowerment center in a very good manner. So many teachers are doing the great job, because our centers are in rural area, so we can't expect the public transport there. We can't expect the transport frequently. So in that way, teachers also can't come to the center to deliver the courses, but our teachers still coming to the centers from far away, because they also realized if they don't come to that center, that students won't get opportunity to learn, and they have to find another way, even that very too difficult to those kind of rural kids. So our teachers know the reality, they know the difficult, but they won't give up. They are coming. It is beyond the payment. So we can pay something to the teachers, but that kind of thought, sometimes we can think like that. If teachers don't come to the centers, they can go to another kind of centers and they can teach, they can earn. But they won't do like that, because they also understand the importance of that center. So they won't give up. They are coming every day, they are teaching. They also understand the students' situation and their background, and they know how they can boost their students to overcome from that circumstance. So that kind of story our teachers also have, and that kind of activity our teachers also doing. Wow. You said something that should be appreciated very well. Edin, you have been with the Foundation of Goodness for about 9 years, I believe. Tell us, how did you get to know us Foundation of Goodness and join that in? Foundation of Goodness had organized the cricket tournament in North called Murali Harmony Cup in 2012. 16 best teams across Sri Lanka, they also participated in that tournament, and I was captain of the team called Jaffna Combine, and Jaffna Combine came to the final. Unfortunately, we lost that final by 1 wicket. Then again, Foundation of Goodness has chosen the players based on their performance in that tournament, and they called the Unity team, and they took that Unity team to Singapore to play another tournament with the Singaporean clubs. There are also myself and my friend called Tudor. Both performed well like other players. Then Foundation of Goodness found our talent, and they thought to take us to Colombo to play in first class cricket club. As I mentioned, they took us and they put us in Tamil Union Club. Tamil Union is one of the first class club in Sri Lanka, and we played for Tamil Union in second Premier League, like a second level Premier League. We played for Tamil Union Club, and then we moved to Port Authority, and we
taken some practice in Port Authority. Then we came to Sinigama Cricket. We played for Sinigama Cricket. Actually, myself and my friend called Tudor, both of them were the very first Tamil cricketer who represented Sinigama Cricket. And two from North came from North and played for South. Then those days I was working for bank, and while I was going to practice, but I couldn't manage the time to practice and work. Then I just conduct Foundation of Goodness to work with the Foundation of Goodness. So those days, nobody's there in Foundation of Goodness to work for North Project, and nobody's were there from North. So Foundation of Goodness asked me to join with them as a North Project coordinator. Then I joined as a North Project coordinator. Then I looked after all the North Project. Looked after me. I was coordinating. I was coordinating all the project which Foundation of Goodness did in North. Then I joined with the Village Heartbeat Empowerment Center team. Then I started to work for Village Heartbeat Empowerment Center. Then I was promoted to Village Heartbeat Empowerment Center manager. After that, now I again promoted as a director of Village Heartbeat Empowerment Center. So now I and my team are managing 14 Village Heartbeat Empowerment Center in 9 districts. Hope to open, as I mentioned earlier, hope to open another 6 centers in before end of 2023. Wow, you are very precious to us. So would you like to know more about your works and interesting projects that you would have definitely been a part of and help execute over the year? So, what stirred you? What's been special and close you had during your time? I handled so many projects under North Development and Village Heartbeat Empowerment Center. For example, under Village Heartbeat Empowerment Center, as I mentioned, I and my team managing 14 Village Heartbeat Empowerment Center in 9 districts. Likewise, under Village Heartbeat Empowerment Center, we can say we will inspect the place, do the need assessment, because based on the need assessment only, we can come to the conclusion what kind of courses can be introduced in that particular village, because each and every village, they have a different requirement and the priority. So before we set up the VHE, Village Heartbeat Empowerment Centers, we do the need assessment to introduce the courses, and we will recruit the staffs monitoring the work. Then under North Development, say build the wells and tube well, build the toilets, and do the exchange program and distribute the food packs. Likewise, so many projects we done under North Development and Village Heartbeat Empowerment Centers. And so many success stories I have seen in both areas. For example, especially I have to mention under Village Heartbeat Empowerment Centers, we have opened the centers in Pudiyanakar. Pudiyanakar comes under Mullaitivu district. So I have remember when I visit Pudiyanakar village very first time, Pudiyanakar village people were looking at me, and they thought we also like another organization. We were there to promise something and we won't deliver. That is the mindset they had when I visit that place very first time. And they also thought another thing, who we are, why we are, and where we are, because they thought we were there to store something, or we were there to hijack something from their villages.
after that, now see, those village people are very friendly with our center, and they understood we are not like others. Because of that, we found one girl called Induga Devi. I think all of the Sri Lanka were talking about this girl and her success, but they didn't know who behind her success. We found that girl. Actually, that girl, she went and met so many people, so many leaders, so many community leaders, so many organizations, and she was about to give up, right? Finally, she contacted us and she said her dream, and she said what is the competition is close to that time and the importance of that competition. Then we found the donor, actually OBOB and their team. We found the donor and they sponsored to that girl, and we sent her to Pakistan, and she won gold medal. Just imagine the girl from the village called Pudiyanakar, but that village can't be pronounced by others when they don't properly understand that village. And we went there. In that village, no transport, and after 6 o'clock you can't enter to the village because of the elephant issue, and no electricity that time, and they don't have drinking water facilities, no proper road. But we visit there, we entered to the village, we set up the village heartbeat empowerment center, and we found the girl who has more talent in kickboxing, and we sent her to Pakistan and she won a gold medal. Just imagine if we are not there, or if our village heartbeat empowerment center is not there, who can find that kind of talented girl, and how she can win medal like she won in Pakistan. So that kind of success stories we found in Pudiyanakar. Again, if you go to Mullaitivu in Otto Sudan, we introduced the course CCTV and mobile repairing course. Usually when we say about CCTV and mobile repairing course, people will think only boy can learn that course. Girl will be shy to learn that kind of course. But when we introduced that course, we had 50% girls, 50% boys. Then 2 girls, they finished the course, and all 2 set up the small business in that region, and they are doing the business, and in that region those 2 girls only fixing CCTV and repairing the mobile and repairing the CCTV. So anybody can say girls can't learn that kind of course, but who knows, girls also wants to learn that course because they can do the job, do the work because of the current situation. So that kind of story also we have in the rural village. And just imagine every year in our centers we have students who passed grade 5 scholarship, who passed O-level. Where they learn in our centers. Otherwise they have to go outside. So if our center is not there, sometimes they would have stopped to continue their education. But because of our centers, they came there, they drive their target, and they learn very well, and they achieved. So even this year, 25 grade 5 students who passed grade 5 scholarship.
in all the centers. 25 students. Wow, fantastic. They passed. So that kind of so many stories. And again, last year O-level exam students who came to our centers, they learned. Again, 25 or 30 students who passed O-level, and 4 students got 9 A's. 4 students got 4 students, 9 A's. 9 A's. Wow. Right. So that kind of success stories we have in the village, because village people also can do, they can achieve. They also have the skill, knowledge, but they didn't do earlier because they didn't get platform to showcase their skill. When they get the platform, they are showcasing their skill and the knowledge. Nobody believe when they start to do that. So this is some kind of example, but if I want to tell the success stories in each and every centers, I don't know whether we can finish this program today. So that kind of success stories we have in all the centers. Yeah, sure. Thank you so much, Edin. This is a very fantastic. Finally, I'm going to the final and last questions. Edin, you grew up in Jaffna during the Sri Lankan Civil War, and after the war had ended, you had opportunity to help rebuild. Can you share with us of your experience and your journey from childhood to today, and how all of these things impact your life? War, as a responsible young generation, we shouldn't allow to happen again. Yeah. Because people can say war was finished in 2009, but impact is still there. I know the people who stopped their education because of the war, and they lost their asset and still struggling because of war. And they lost their siblings, father who was the main person in the family, and no stable in their current life because of the same war. I have seen and spoken with so many people in both sides, like Tamil speaking and Sinhala speaking. I have seen and I have spoken with them. All of them has so many different stories and argument, but all has good heart and thoughts too. What my experience is, there are not much reconciliation between both of them. Because of that, they couldn't get a chance to understand each other's, and most of the current leaders who are in the position also haven't taken the chance to do the reconciliation to give good understanding. Instead of that, they are still maintaining the poor people as poor and fill them with the bad opinions and let the people to forget the necessary values and the activities which can supposed to make people's life better than better. My fortune, I'm working with the Foundation of Goodness. Here we are always giving the project which are necessary to the people, which are guiding the people in a good way, which can definitely make people to understand others' life, culture, feeling and pain. Since the FOG's project are in a very impactable way, I am also having the opportunity to rebuild my own community, people who were affected by war, poverty and other social discriminations. So we are firstly think what is important to those kind of people to alive their life, because some of them don't know
what they can eat today. Some of them are still thinking that when they can build a toilet or well in their home. Some of them don't have electricity. Some of them are planning to stop their education. For example, what can I say? I had mentioned about our Muruhandi Village Heartbeat Empowerment Center. This is true story. In our Muruhandi Village Heartbeat Empowerment Center, very close to that center, there's a girl. There was a girl. She studied grade 8 in a school. One day she committed suicide. And before that she had written the letter and mentioned she had only one uniform, school uniform. It was dirty, and she was informed, or she was told to clean the uniform. But even in her house, poverty, her mother was going outside to do the work to run the family, and she also had no time, because no time or not, I don't know, but she was also too child, so she didn't realize something. She committed suicide. After that only we got to know. Actually, our trustee Muthya Muralidharan, he got to know, and he also came forward to sponsor to her sibling, and now we are giving scholarship to those students. So look like that. So many students are facing so many issues, so many families are facing so many issues, but we don't know. But so many people, so many students trying to stop their education because of so many issues. So if we want to stop that kind of issue, we have to take some kind of action. So I am being happy for the opportunity which is given by Foundation of Goodness to support and rebuild the community in a proper way instead of sake of doing. Because some people, they are talking about some unnecessary thing, and they don't like to fulfill people's necessary requirement. Instead of that, they are talking about some unnecessary issues, and they are creating unnecessary problem. So with the Foundation of Goodness, my experience is we are not the organization, or we are not the people to talk unnecessary things. We have to change people's life. So that kind of experience also I had with the Foundation of Goodness. And because of the war, so many people lost so many things, and I am one of the witness to that. So past is past. We have to recover that time. We have to somehow we have to find out the way for those people, and they can live their rest of their life in a very good way. So that is my first experience, and I am very grateful because I am doing something to the people who are affected by the war and the poverty. And without talking about the war, without talking about the issues, without talking about something else which can make problem, what we are doing is we are just delivering the program to rebuild the people's life. When they become strong, then they can run their life. So that is my first experience. Secondly, I need to talk about the reconciliation, because my experience is people are having different opinion regarding others, but they are actually not like that.
I'm talking about both sides. Yeah. See, the reason of the civil war was people didn't get the opportunity to understand each other, and they just believed the statement which was delivered by those times leaders, and those leaders like to maintain the people in the same way, and they did it. Because of that, we were going through war for 30 years. So reconciliation is one of the key to make the people to understand each other's people's life, opinion, and the culture. Foundation of Goodness is doing that also. We are bringing the students, youths from north to south, and we are taking the students from south also. I have seen and I have heard so many students are still in contacts because of the reconciliation. They have shared the gifts, they have become friends. How it is happened? All happened through the reconciliation, through the exchange of skills and thoughts. So my important experience are two. One is reconciliation can make people together. Second, rural village people's life are not same like others. So we or any organization or any leaders should give the basic requirement other than divide the people by some unhealthy topics. So these are the experience I got through the Foundation of Goodness, because this is the topics were taken by the people who were living in the wartime. Okay, we heard a very sad news. You are indeed doing a special mission for them. Okay, even though you were very, very busy today, you join us, share many valuable ideas with us. I wish you all the best for your all work. Thank you very much for participating in this program today. I wish you a good future for your works. Thank you very much. Yeah, thank you. Okay, today I will finish the program and hope to meet you again. Thank you so much for our listen. We are Good News Radio. සොයාන ඒවි ඉඳීවි කොතැනක හෝ
හිමිකාරයා උපන් නුඹේ නමින් වඩේ විකදිනක හෝ ඒ එනතුරා හිත හදාගෙන හිඳින් නදියක නැගෙන තරංගයක්සේ අකුලක පිපෙන නැවුම් මලක්සේ නදියක නැගෙන තරංගයක්සේ නලලත සිඹින පවන් රොදක්සේ නොසිතුව විටක ළඟාවි නුඹ විඳි අඳුර නිවාවි කොතැනක හෝ හිමිකාරයා උපන් නුඹේ නමින් වඩේ විකදිනක හෝ ඒ එනතුරා හිත හදාගෙන හිඳින් ඉතින් අද දවසේදී අපිත් එක්ක ඊටමත්ම හරවත් සෙග්මන්ට් එකකට එකතු වුණා අපේ ගැමි හද ගැස්ම මධ්‍යස්ථාන භාරව කටයුතු කරන එඩ්වඩ් එඩින් මහත්මයා. මේ මහත්මයා පිළිබඳව මම ඔබට කලින් හඳුන්වා දීමක් නොකළත් ගොඩාක් ලොකු හඳුන්වා දීමක් නොකළත් ඒ නොකලේ අපේ කුෂල් ගුණසේකර මහත්මයා සූදානම් වෙලා ඉනවා එතුමා ගැන හඳුන්වා දෙන්න. අපි ඔහුට අවස්ථාව දෙනවා මේ විදිහට. එඩින් පිළිබඳව කවුද මේ එඩින් කියන්නේ කියලා අපිට කියන්න. මම හිතන්නේ එඩින් මට හම්බුනේ 2012 මුරලි කුසලානය අපි උතුරේ පවත්වන වෙලාවේදී එතකොට මට තාම මතකයි අපි කියන්නේ ලංකාව වටේ කණ්ඩායම් 16ක් පාසල් කණ්ඩායම් 16ක් කාන්තාවන් කණ්ඩායම් 8ක් මේ මුරලි කුසලානය අවුරුදු 5ක් අපි 2012 ඉඳලා 17 වෙනකන් ක්‍රියාත්මක කරා 2012 පළවෙනි වටේදී අපිට එඩින් හම්බ වෙන්නේ. එඩින් තමයි නායකත්වයේ දැරුවේ යාපනයේ ඒකාබද්ධ පාසල් ක්‍රිකට් කියන්නේ මේ තරඟාවලියේ කණ්ඩායමේ නායකයා හැටියට එතුමා තමයි නායකත්වය දැරුවේ. අපිට හිතා ගන්නවත් බැරි වුණා මෙච්චර විශේෂ කොළඹ පාසල් තිබෙද්දී මෙතුමාගේ නායකත්වය යටතේ අවසාන තරඟය වෙනකන් සාන්ත පීතර විද්‍යාලයත් එක්ක තරඟ වැදුණා. පළවෙනි යාපනයේ ඒ කියන්නේ පාසල් ඒකාබද්ධ කණ්ඩායමේ නායකයා හැටියට ඇත්තටම මේගොල්ලන්ට මේක දිනන්න තිබුණු අවස්ථාවක්. නමුත් එක කඩලුවකින් සාන්ත පීතර කණ්ඩායම ජයග්‍රහණය කරා. නමුත් අති විශිෂ්ට මම හිතන්නේ ඉතාමත් ප්‍රබල අති විශිෂ්ට තරඟාවලියකට ඒ පළවෙනි අවස්ථාවේදී එකතු වෙලා අවසාන තරඟය වෙනකන් ගෙනාවා කියන්නේ ඉතාමත් අගය කළ ප්‍රශංසා කළ යුතු විශිෂ්ට අවස්ථාවක්. එතකොට දැන් එතනින් එතුමා අපිත් එක්ක සම්බන්ධ වුණා. එතකොට මට මතකයි එතුමාට ඉංග්‍රීසිවත් හරියට කතා කරන්න බෑ. නමුත් අපි හිතාගත්තා දෙන්නෙක් අපි තෝරගත්තා. එක්කෙනෙක් තමයි ටියුඩර් කියලා එඩින් සමග. එතකොට අපි දෙන්නම හිතුවා කොළඹට ගේන්න ඕනේ අපේ කාර්යාලයට කියලා. එතකොට ගෙනල්ලා අපි ඒ දෙන්නටම කාර්යභාරයක් බාර දී ක්‍රිකට් වලටත් වයස 23න් පහළ උතුරු පළාතේ කණ්ඩායමට ඇතුළත් වුණා. ඉතින් ටිකෙන් ටික පියවරෙන් පියවරට
මෙතුමා දැන් අපිත් එක්ක අවුරුදු 11ක් විතර සේවය කරනවා. ඒ සේවා කාලයේදී මෙතුමාට අපි බාර දුන්නා දැන් අපේ සියලුම ගැමි හදගස්ස මධ්‍යස්ථානයේ නායකත්වය. කියන්නේ එතකොට එතුමා දැන් 15ක් දැනට 15ක් විතර ගැමි හදගස්ස මධ්‍යස්ථානයේ මෙතුමාගේ මම දකින විශේෂම ගුණාංග වගේක් තියෙනවා. කියන්නේ කලට වේලාවට වැඩ කරනවා. හරිම විනයානුකූලයි. එතකොට හරිම සංවිධානාත්මක භාවයක් තියෙනවා. පිළිවෙලයි, පිරිසුදුයි. හරි ප්‍රමිතියකට වැඩ කරනවා. ඒ කරන වැඩේ හරියටම කරනවා. ඉතින් පුදුම සාර්ථකත්වයක් ලැබුයි. දැන් ඉතින් ඉංග්‍රීසිත් හුඟක් හොඳටම පුළුවන්. ඒ වගේම දැන් සිංහල වලනුත් අපිත් එක්ක කතා කරන්න යොමු වෙනවා එතුමා. විටින් විට. ඉතින් ඒකත් හරි සතුටුදායක කාරණයක්. පුදුම සාර්ථකත්වයක් ලැබුවා. ඉතින් අපිට හරි සතුටුයි මෙවැනි ගැමි පළාත් වලින් ඉදිරියට ළමයි. නමුත් වැඩේ තියෙන්නේ කොළඹටම ඇවිල්ලා තමයි සාර්ථකත්වයක් ලබන්න ඕනේ. ඒක තමයි අපි කවදා හරි නැති වෙන්න ඕනේ. මොකද හැමෝම කොළඹට එන්න පටන් ගත්තොත් එහෙම කවුරුවත් ගම්මානවල ඉතිරෙන එකක් නැහැ. ඒක නිසා අපි හරියට මම හිතන්නේ අපේ හත්පතුලෙන් අපි ප්‍රශංසා කරනවා, අගය කරනවා. මම ඉස්සෙල්ලා කිව්වා වගේ මෙතුමාගේ ගමන ගැන හරිම සතුටුයි. ඉතින් අපි හඳුන්වා දුන්නේ මීට කලින් සෙග්මන්ට් එකේදී මාත් එක්ක එකතු වෙලා මේ ඔහුගේ ජීවිත කතාව වගේම කොහොමද ඔහු මේ ගැමි හදවතගැස්ම මධ්‍යස්ථානත් එක්ක බැඳී පවතින්නේ කියලා කතා කර එඩ්වඩ් එඩින් මහත්මයා ගැන කුශල් ගුණසේකර මහත්මයාගේ පැහැදිලි කිරීම එතුමා කවදාත් අගය කිරීම වලට හරිම දක්ෂයි සහ හැම දිනෙකම එතුමාගේ මේ මධ්‍යස්ථානයේ ඉන්න මේ කාර්යාලයේ ඉන්න හැම දිනෙකම මේ වගේ ගැමි චරිත ගොඩ බොහෝ දෙනා ගැමි පරිසරයක ඉඳලා නිර්මාණය වුණු දක්ෂ චරිත බවට එතුමා නිෂ්පාදනය කරලා තියෙනවා. ඉතින් අද දවසේදී මේ විදිහට තමයි එඩින් පිළිබඳව අපි කතා කරේ. ඉතින් මේ විදිහට රැඳී සිටින කියලා ආරාධනා කරනවා Good News Radio එකත් එක්ක. හරි ඉතින් මේ එඩ්වඩ් එඩින් පිළිබඳව අපි සාකච්ඡාව ගෙනිච්ච ඉංග්‍රීසි මාධ්‍යෙන් ඒ නිසාම මම නැවත වරක් කුශල් ගුණසේකර මහත්මයාට ආරාධනා කරන අපි කෙටියෙන් ඉංග්‍රීසි මාධ්‍යෙනොත් මේ එඩින් කියන්නේ කවුද මේ VHE සෙන්ටර් එකත් එක්ක කොහොමද එඩින් බැඳී පවතින්නේ කියලා කියමු. Edin, we met when we hosted the Murli World Cup in 2012. He was the captain of the Jaffna combined team. We had 16 schools cricket teams participating from island wide, and then 8 girls cricket teams as well. So the Murli Cup was held from 2012 to 2016. Altogether I think 5 years. And Edin's first attempt to win the Murli Cup was on their side, but just with 1 wicket in the final when they lost to St. Peter's was really a sad episode, because they had that game in hand, but they just couldn't finish it or complete it. But that said, we found him to be very talented, very skillful. He didn't speak English though, he spoke only Tamil, and along with Tudor from St. Patrick's, and Edin was from Jaffna Central, so we brought the two of them to Colombo and got them sponsored. We got them a place to stay in Colombo, looked after them. They were working with us, and both Tudor, after about 5-6 years, went to Canada because he got married, and then Edin stayed back, and now Edin does not only speak English, he can also manage a bit of Sinhala, and he is the head of our village heartbeat empowerment centers. We have about 15 now, and he does it meticulously, very systematic, organized, qualitative, and does whatever he can do really well, lives in the present, attends to all the deadlines, and a very thorough professional. And I couldn't believe that he would
turn out to be someone of this stature. And he's actually a director now of the Foundation of Goodness Village Heartbeat Empowerment Centers. And to manage 15 of them in 15 locations, 4 in the north, one in Ampara, one in Batiklo, then in Bandaravala, Monoragala, Dambulla, Ragala, Kotmale, Hatton. Then we come to 2 more in the south, in the Gaul region, and then 1 in Mahayangana now. So adds up to 15, and there are 5 more being drawn as potential locations for the development of village heartbeat empowerment centers. And about, right now, if you take the village heartbeat empowerment centers, about 7,000 beneficiaries are there. And I think with altogether, if you take the Foundation of Goodness, it's about 12,000, and then maybe with the 5 that is coming up, it'll go to about 16,000. So it'll be great. And Edin's work ethics is something that I admire, because he's done it really well, and doesn't waste time, gets things going, very efficient, and one huge success story. And that's the kind of talent we have in the rural areas. And if Sri Lanka knows how to harness this talent and give them hope, courage, and guidance, Sri Lanka will be prosperous like any other first world. ඉතින් වෙලාව මතක් කරන්න වෙලාව පස්වරු 2 පසුවී මිනිත්තු 52යි. ඉතින් සූදානම් අපි වද්ද ක්ලාස්රූම් ඩ්‍රීම් ටීචර් සෙග්මන්ට් එකට යන්න. අද අපි ඒක නැතුව වැඩසටහන හමාර කරන්න හැදුවත් මම දන්නවා ඒ සෙග්මන්ට් එකම ගොඩක් කට්ටිය ආදරය කරන හින්දා ආස කරන හින්දාම සූදානම් අපි මේ සෙග්මන්ට් එකකින් එක වදනකට විතරක් අද දවසේ සීමා කරන්න ලබන සතියේ වදන් 3ක්ම ඔබ වෙත ගෙනීමේ බලාපොරොත්තුව දීලා උන අදට අපි එකකින් හමාර කරන්න සූදානම් වෙනවා. Okay, we are ready to start what the Classroom Didn't Teach Us segment. This is a very wonderful program, and this program that everyone listens us. So, I'm going to the first chords. Sir, you have to say it. Mind makeup gives longer lasting happiness than beauty makeup. What do you say? We speak about what the classroom didn't teach on every episode, but unfortunately today, due to lack of time, we have to restrict it to only this quote, because we had a lot of visitors, guests, success stories being projected. So what I said is that mind makeup gives longer lasting happiness than beauty makeup, which means that you can artificially make up your if it's facial or your body or whatever, you can artificially make up, but it'll also come out at some point in time in the night or whatever, way that you prepare for an event to look more beautiful, and then it comes out at night, or it's a temporary application. But if you put makeup into your mind, that means not any artificial makeup, but you take your mind and then you look at the mind and see. Mind management is the most difficult exercise that one can ever get into, because the mind runs at a pace. Now while I'm talking, I can be in Australia, I can be in England, it runs so fast everywhere. So if you know how to be mindful and make up your mind with all that is reality, seeing the true nature of things as they really are, so that ahead whatever happens, that you can manage to make up your mind without getting angry, without being envious, without hatred, without jealousy, and the ego. So you make up your mind without all that, and it gives you a bright shine in your face, which is like a long lasting projection that can also bring you happiness, and the others can see as well
when your face brightens and because of your great qualities and characteristics, especially compassion as well, brightens one's mood. So the face, when you look at without artificial makeup, can look very serene and radiant. ඉතින් අද දවසේදී වර්ධ ක්ලාස්රූම් ලිටන් ටීචර් වැඩසටහනින් අපි එක ප්‍රශ්නයකට විතරක් සීමා වෙන තීරණය කරා. මම ඉක්මනින් ප්‍රශ්න කියන්නම් ඔබට. කුෂල් ගුණසේකර මහත්මයා මෙන්න මේ වගේ වැකියක් ඔබ වෙත හඳුන්වා දීලා තියෙනවා. අපි බලමු මොකක්ද මේකෙන් කියන අදහස කියන්නේ දේ. මනස ඔබ නිවැරදිව හැඩගන්නවා නම් පිටතින් ඔබ එකතු කරන රූපලාවන්‍ය කටයුතු වලට වඩා සදාකාලික සතුටක් එයින් ඔබට ලැබෙනවා. මනස අපි නිවැරදිව හැඩගන්නවා නම් පිටතින් පේන රූපයට පිටතින් අපි කරන ආලේපන වලට වඩා අපිට සාවකාලික නෙමෙයි සදාකාලික වගේ සතුටක් ලැබෙනවා කියන එකයි ඔබ කියන්නේ. මොකක්ද මේකේ අදහස? මම හිතන්නේ විශ්මේ මම හිතන්නේ ඒ ගැන අර්ථවත් වචන දෙක තුනකින් එක පැහැදිලි කරා. නමුත් වෙන විදිහකට කියනවා නම් මනස අලංකරණයෙන් රූපලාවන්‍ය වේශ නිරූපණයට වඩා සතුටක් ලබා දෙයි කියන පරමාර්ථයෙන් තමයි මම මේක කිව්වේ. විශේෂයෙන්ම කියන්නේ ආලේප කරන අපි පිටතින් ආලේප කරන පිටතින් බාහිරව කරන ආලේපයට වඩා අපි ඇතුළත පාරිශුද්ධ කරගෙන විශේෂයෙන්ම යෝනිසෝ මනසිකාරය අනුව ජීවත් වෙන්න පුළුවන් නම් ඊටත් වඩා මයින්ඩ් මේකප් කියන්නේ අපිට ධර්මතාවයන් තියෙනවා ගොඩාක්. ඒ ධර්මතාවයන් එක්ක අපිට ඇත්තටම හැමදාම අපිට අභියෝග එනවා ওই ධර්මතාවයන් එක්ක. එතකොට අපිට නොසැලී සිටින්න පුළුවන් නම් ආවේගශීලී නැතුව එතකොට තණ්හාව අඩු කරගෙන එතකොට කෝපය ඉඩ නොදී එතකොට කියමුකෝ අපි මමත්වය මාන්නය නැති කරගෙන ඊර්ෂ්‍යාව නැති කරගෙන මොකද අපි කවදාකවත් අපිට ඊර්ෂ්‍යා කරගන්නේ නැහැ නේ. ඒක නිසා අපි ඒවා හරිගස්සගෙන අපිට යන්න පුළුවන් නම් ඉදිරියට ඒවා දැනගෙන ස්වයං නිරීක්ෂණයක් කරලා අර කියමුකෝ අපි හොඳ උත්සවයකට යනකොට ආලේප කරලා යන දේවල් වලින් පිටස්තරව අපේ ඇතුළත අභ්‍යන්තරය අපි නිතරම ඒ ගැන ස්වයං නිරීක්ෂණයක් කරලා ඒ ගැන අපි බලලා මේ අපිට මොකක්ද වුනේ අපිට චෝදනා කරගෙන අපි චෝදනා කරගෙන අපි බලනවා මේවා අපේ වැඩිද නැද්ද අඩු වුණාද කොහොමද අපි ඉදිරියට යන්නේ කියලා ඒවා ටිකෙන් ටික අඩු කරගෙන යනකොට අපි දීප්තිමත් වෙනවා ප්‍රබෝධමත් වෙනවා අපේ ඒ අලංකාරය නිකන් කැපී පේනවා. ඉතින් ඒක විශ්වයෙන් ලබා දෙන දෙයක්. ඒ අතරතුරම මම හිතන්නේ දැන් බලන්න තරහ ගිය කෙනෙක්ගේ මූණ දිහා බලන්නකෝ. එතකොට අපිට තේරෙනවානේ කොයි වගේ ද්වේෂයකින්ද ඉන්නේ කියලා. ඉතින් ඒක නිසා ඒ ටික හරියට දැන් කියන්නේ බියුටි මේකප් එක වගේ මයින්ඩ් මේකප් කියන්නේ අපේ මනස හරියටම අපිට ඒ වගේන් ගැලවිලා හරියට සුද්ධ පවිත්‍ර කරගත් අර මේ යම්කිසි බඳුනක් අපි මේ පොලිෂ් කරනවා වගේ මොකද කියන්නේ ඒකට ඔපදමන. ඒ වගේ අපිට නිතරම හොයලා බලලා කරන්න පුළුවන් නම් මම හිතන්නේ ඇතුළෙන්ම එන විශේෂ එලියක් අපිට දකින්න පුළුවන් යම්කිසි කෙනෙක්ගේ. හරි ඔන්න අද දවසේදී අපූර්ව සංකල්පයකින් සූදානම් අද දවසේ සමස්ත Good News Radio program එක අවසන් කරන්නට ඔබ පිටතින් රූපලාවන්‍ය කරන්න කියන උත්සාහ කරන කෙනෙක් නම් පිටතින් ඔබේ ස්වරූපය ඔබ හැඩ ගන්නවා වගේම ඔබේ මනසත් ඇතුළතින් ඔබට හැඩ ගන්නන්න පුළුවන් නම් ඔබට తాවකාලික පිටත ආලේපනයකින් ලැබෙන සතුට වගේ නෙමෙයි සදාකාලික සතුටක් ඔබට මනසින් උපදවා ගන්නට හැකියාව තියෙනවා කියන සිතුවිල්ල තමයි අද වර්ධ ක්ලාස්රූම් ටීච් සෙග්මන්ට් එකෙන් කුෂිල් ගුණසේකර මහත්මයා ඔබ වෙත කිව්වේ. ඉතින් මේ සිතුවිල්ලෙන් අපි මේ සතිය අවසන් කරන්නම් ඔබත් මහන්සි වෙනවා නම් ඔබගේ පිටත ආලේපනය පිටත බාහිර පෙනුම සංවර්ධනය කරගන්න ලස්සන කරගන්න ඒ හා සමානව ඊට වඩා වැඩියෙන් මනසත් ඒ විදිහට හැඩගන්වා ගන්න මහන්සි වෙන්න. එහෙම වුණොත් ලස්සන ජීවිතයකට ඇතැයි. අවසන් වශයෙන් කුෂිල් ගුණසේකර මහත්මයා අපේ ගෙවි ගිය මාර්තු 6 වෙනි දින පැවති පුරපසළොස්වක පොය දිනේදී අප විසින් නිර්මාණය කර දහම් පත්‍රිකාව ඔබ අතීතව තියෙනවා මට පේනවා. මම කැමති ඒ දහම් පත්‍රිකාවේ දහම් කරුණු ඔබගේ කටහඬින්ම අපේ ශ්‍රාවකයන්ට අසන්න දෙන්න.
මේ දහම් සිතුවිලි තුළින් ඔබේ සිත ආලෝකමත් වේවා කියලා පළමුවෙන්ම ප්‍රාර්ථනා කරනවා. මම දැක්කා මේ මෙත් සිතුවිලි විශේෂයෙන්ම දෙකක් මං හිතුවා කියලා ඉවර කරන්නම් කියලා. කවදාවත් ඔබේ අම්මට තාත්තට සැරෙන් කතා කරන්න එපා. එයාලගේ හිත රිද්දන්න එපා. එයාලා නැති දවසක ඒ අමිහිරි මතක දිගු කලක් ඔබව රිද්දාවි. මිනිස්සුන්ට ඔබේ හොඳ ප්‍රතිරූපය විනාශ කළ හැකිය. නමුත් ඔබේ හොඳ ගතිගුණ නැති කළ නොහැකිය. ඒ වගේම පින්වත් මාණෙනි, මේ මිනිසුන් මාතරම් බෙදා හදා වැළඳීමේ ආනිසංස දන්නවා නම් අනුන්ට කිසිවක් නොදී නම් අනුභව කරන්නේ නැත. බුදුරජාන් වහන්සේ. ඉතින් කළ වරදක් පිළිගැනීමෙන් ඔබ කලින් සිටියාටත් වඩා අනතිමානී වේ. එම වරද නිවැරදි කර ගැනීමෙන් ඔබ කලින් හිටියාටත් වඩා බුද්ධිමත් වේ. පිනට ලැබුණු ඇස් වලින් යහපත් දෙයක් බලන්න. පිනට ලැබුණු කන් දෙකෙන් යහපත් දෙයක් අහන්න. පිනට ලැබුණු කටින් යහපත් දෙයක් කතා කරන්න. පිනට ලැබුණු සිතින් යහපත් දෙයක් සිතන්න. සෙත් වේවා, ආශිර්වාද වේවා, සම්මා සම්බුදු සරණයි කියලා ප්‍රාර්ථනා. ඔබටත් සෙත් වේවා, ආශිර්වාද වේවා, සම්මා සම්බුදු සරණ ප්‍රාර්ථනා කරන ඔබ චිරාත් කාලයක් මෙවැනි සමාජ සේවාවන් කිසිම ප්‍රතිලාභයක් බලාපොරොත්තු නොවි සමාජයට ප්‍රතිලාභයක් විදියට දියත් කරන්නට ශක්තිය ධෛර්ය වාසනාව දීර්ඝායුෂ ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් සූදානම් අද දවසේදී Good News Radio අවසන් කරන්නට today we are preparing to say goodbye to the Good News Radio program. Next week from 12 noon to evening 3 p.m. we will come to your home with the Good News Radio program. Don't forget to listen to what we have to say. Okay, you can donate for us. You can join us for our programs. You can find more information through our official website unconditionalcompassion.org. Then we go have a good week. Goodbye. ගිහින් එන්නම් එහෙනම් අවසන් වශයෙන් ඔබට කියනවා ගුණෙන් ලැබෙන ජය ඉමහත් සතුටකි. ලැබෙන සතියේ තඹෙමු. සුබදායි දවසක්, සුබදායි සතියන්තයක්, ජයග්‍රාහී නව සතියක ආරම්භයක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. හැමෝටම සෑම දිනටම සුබ දවසක්. කඳුළු තිබුණාද මාවතේ, රුදුරු හන්දාම ජීවිතේ, වතුර හෙව්වාද හාමතේ, දදුරු නැති රැක නිදිමතේ. අපි පාවෙන ලෝකේ ඇවිදින චාරිකාවේ, දවසක පාවේදෝ අහසේ අද අල්ලන්න තුරන් වූවාද ජීවිතේ, පහස දැනුනාම තනිකමේ, දෙබස් ඇහුණාද හදවතේ. අපි පාවෙන ලෝකේ ඇවිදින චාරිකාවේ, දවසක හන අල්ලන්න ආස ගමනේ. සතුට හෙව්වාට දස අතේ, කඳුළු ආවාද හිතුමතේ, නොමැති උදාක කැමති දේ,
අඳුරගත්තාද හිත අපේ අපිලා ගිය පාරේ කෙලවර නෑ අපේන මානේ දවසක පාවේදෝ ආසේ මද අල්ලන්න ආස ගමනේ අපි පාවෙන ලෝකේ ඇවිදින චාරිකාවේ දවසක පා